ධර්මානුශාසනාව ශ්‍රවණය කිරීම සඳහා පින්වත් සියලු දෙනාම සුදුසු පහසු තැනකට ලම් වෙලා පංචශීලයේ සමාදන් වෙන්න සූදානම් වෙන්න. සාධුකාරයක් පවත්වන්නකෝ. නමස්කාරය කියන්න. බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි, තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සාදු කියන්න. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං. ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා.. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. අක්ඛෝ දේන ජිනේ කෝදං අසාධුං සාධුනා ජිනේ ජිනේ කදරියං දානේන සච්චේන අලිකවාදිනං තීති. තපස්සර කන්ද තපස්සරාරාම විහාරාධීශ්වර ගරු කටයුතු මා ශාසන සහෝදර පාඨශාලාචාර්ය අපේ පණ්ඩිත හාමුදුරුවන් වහන්සේ වරප්‍රධාන අද දවසේ මෙහි විහාර පරිසරයට ඒකරාශී වී සිටින ගරු කටයුතු ප්‍රාදේශීය මහා සංඝරුවනින් අවසරයි. ප්‍රාදේශීය මහලේකම්තුමිය එවැගේම හිටපු දේශපාලන අධිකාරියේ ඒ ඒ පක්ෂ නියෝජනය කරන සභාපතිවරු, උපසභාපතිවරු, ලේකම්වරු, මන්ත්‍රීවරු ආදී කොට ඇත්තා වූ දේශපාලනයට සම්බන්ධ මහත්ම මහත්මීනි, රාජ්‍ය සේවා සියලු නිලධාරී මහත්වරුනි, සදහැබරව මේ අවස්ථාවට සහභාගී වී ධර්ම ශ්‍රවණාභිලාෂයෙන් අසුන්ගෙන සිටින තපස්සර කන්ද තපස්සරාරාම විහාරස්ථානයේ සතර පේරුවේ දායක කාරකාදීන් පෙරටු කරගත් ග්‍රාමවාසී, නිගමවාසී, ප්‍රදේශවාසී සත්පුරුෂ කාරුණික පින්වතුනි, පින්වතියනි, මේ ගෞතම අමාමෑණී ලොවුතුරා බුදුරජාණන් වහන්සේගේ සම්බුදු සසුන පවතින කාලය උන්වහන්සේ විසින් දේශනා කොට වදාළ උතුම් ශ්‍රී සද්ධර්මයෙන් බිඳක් ශ්‍රවණය කරන්න සූදානම් වෙන වෙලාව. අපි නිතර නිතර බණ අහලා තියෙනවා නේද? විවිධ තේමාවන් ඔස්සේ නිතර නිතර බණ අහලා තියෙනවා. ඒ ධර්මයේ ශ්‍රවණය කරමින් ජීවිතය සකසාගත් අය දශම ගාණක් විතර ඉන්නවා. පූර්ණ ඉලක්කම් වලින් ලියන්නට ගමක් ගත්තොත් නැති තරමට තමයි සැබෑ සුද්ධ බෞද්ධ අය. සැබෑම සුද්ධ බෞද්ධ ඉන්නවද? මට පෙන්වන්න කලවානි සුද්ධ බෞද්ධයෙක්. ඈ? සුද්ධ බෞද්ධ නෑ පුතා. සුද්ධ බෞද්ධ ඉන්න නම් අඩුම තරමෙන් පංචශීලයවත් රකින්න අය වෙන්න එපායි. නේද? පන්සිල්වත් රකින්න අය වෙන්න ඕන. ඉතින් පන්සිල්වත් රකින්න අය කවුරුත්ම නැත්තම් ඈ මේ පොඩි එකෙක්වත් පන්සිල් රකින්නේ නෑනේ. ඔව්. මේ කොල්ලත් දැන් මේ වෙනකොට සිල්පද කීපයක්ම බිඳලා ඉවරයි ඔය වයසට. තව බිඳින්න තියෙන්නේ කොල්ලාට මත්ද්‍රව්‍ය පාවිච්චි නොකර සිටීම. කියලා සිල්පදයක් සමාදන් වෙනවනේ. ඒක විතරයි බිඳලා නැත්තේ. අනිත් හතරම බිඳලා තියෙන්නේ. මට ඔප්පු කරලා පෙන්වන්න පුළුවන් දැන්. ස්වාමීන් වහන්සේ ඔය පොඩි එකා කාමයේ වරදවා හැසිරෙන සිල්පදෙත් බිඳලාද කියලා ඔයාලා අහයි. ඒකත් බිඳලා තමා තියෙන්නේ. ඈ ඔයාලා කාමයේ වරදවා හැසිරීම කියලා දකින එකයි බුදුහාමුදුරුවෝ මේ සිල්පදේ දේශනා කරන්නට කාමයේ වරදවා හැසිරෙනවා කියලා පෙන්වපු එකයි දෙකක්. ඔයාලගේ අර වල් කොමටනේ ඔයාලා බලන්නේ කුණුහරුපයක් හැටියට. හැම වෙලාවෙම හිතේ තියෙන්නේ කැත්ත කතන්දරයක්. ඒක ඇතුලේ ඉඳගෙන තමා මේ කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි කියන සිල්පදේ කඩ නොකර රකින්නට දිවුරුම් දී ප්‍රතිඥා දෙමි කියලා කියන්නේ. ඔය සිල්පදේ තේරුම මේ ඉන්න එක මිනිහෙක්වත් දන්නේ නෑ. දන්නවද? දහම් පාසල් එනවා ඇති ළමයි. ඒ දහම් පාසල් වල උගන්වන ටීචර් කෙනෙක්වත් දන්නේ නෑ මං දන්නවා. කවුරු හරි ඉන්නවද මෙතන දහම් පාසල් ගුරුවරියක්? පුළුවන් නම් කියන්න සිල්පදේ හරිම තේරුම. බෑ පුතා. ඒ තරම් ගැඹුරු විෂයක් මේක. නිකන් ලේසි වාගේ පෙනුනාට බොරුවට බෞද්ධ කියලා ඈ පන්සලකට ආවට මොනවා හරි තම්බලා ගෙනත් දීලා ඉවර වෙලා අර ඉන්න හාමුදුරුවන්ට වැඳලා ගිහිල්ලා කුලප්පුව හැදිච්චි යක්කු වාගේ මේක පුරා සැරිසරන මේකලා බෞද්ධද? බෞද්ධ නෙමෙයි. බෞද්ධයාගෙන් කාටවත් කරදරයක් නෑ පුතා. ඔව්. සුද්ධ බෞද්ධයාගෙන් කාටවත් කරදරයක් නෑ. තව ටික වෙලාවක් ගියා නම් කලවන්ට එන්නත් බෑනේ. මෙතන දිසාපති නෝනා ඉන්නවා, සභාපතිවරු ඉන්නවා ඈ පාර යට වෙලා. ඈ කලවානට එන්න එන පාර යට වෙලා. මෙච්චර කාලෙකට මේ යට වෙන පාරට ප්‍රතිකර්මයක් හදන්න දේශපාලඥයාට රාජ්‍ය නිලධාරියාට බැරි වුණා නම් මොන බෞද්ධද අඩේ? ඇත්තම කතන්දරේ නේද? පාර හදාගන්න මේ ගොඩ කන්ද ඉතින් කොහොම හරි කියන්නකෝ. අර වලපත කොටස මනාකොට නිර්මාණය කරලා හදන්න එපැයි. නෑ. ඒකත් තිබ්බු වලේම සාතතාර දැම්ම. ගලන් නැති වෙන්න උස්සන්න එපා. යම් ප්‍රමාණයකට මිනිහෙකුට යන්නට එන්නට පහසු වෙන විදියට, ආරක්ෂාව ඇති වෙන විදියට. දැන් පාරත් තොටත් දන්නේ නැතිව එන අපි කට්ට කරුවලේ පුතා වතුර දැක්කහම ඕකට දානවාද පිස්සෙක්වත්? ඈ මේ පළවෙනි දවස කලවාන්ට ඇතුල් වෙන. ගඟ දිය ගලලා තියෙන්නේ. මෙතන මොනවා තියෙනවද අපි දන්නවද? දන්නේ නෑ. ආපහු ගියත් දාන්න දෙන්නේ නෑ. යාන්තම් සුදු ඉර පේන හින්දා දාපිය කියලා කිව්වා. නැත්තම් දාන්න දෙන්නේ නෑ. ඇත්තටම ලංකාවේ රාජ්‍ය නිලධාරියෝ දේශපාලනාධිකාරී අය සියලු දෙනාම මේ ලංකාව හිඟා කන එකට වග කියන්න ඕන. බේරිලා පයින්න බෑ මහත්තයා. බේරිලා පයින්න බෑ. දිසාපති නෝන්ලාගේ ඉඳලා කාටවත් බේරෙන්න බෑ. හාමුදුරුවරු හැටියට ලංකාවේ තුන්නිකායික මහා සංඝරත්නය මේ හීන් හීන් අපි වාගේ අයට කරන්න පුළුවන් කෙහෙන් මලක් නෑ. නමුත් ඔය තුන්නිකායේ ඉන්නවනේ උඩ පූජා වට්ටි ලබන මහා නායක, අනුනායක, අරනායක, මේ නායක කියලා. ඔව් මට නම් තුන්නිකායට ගිනි හුලක් අල්ලන්න හිතිලා තියෙන්නේ. මේක විනාශ කළා තුන්නිකායික මහා සංඝරුවන බහුතරයක් එකතු වෙලා. ඇයි පව්කාරයෝ ඔක්කොටම නූල් බැඳ බැඳ නූල් බැඳ බැඳ යහපත් කිව්වා. සාමාන්‍ය ජනතාව මේ ඔක්කොම ඉදිරියේ අහිංසකයන්ට කරන්න දෙයක් නෑනේ පුතා. දැන් මම මොන තරම් කිව්වත් මට ප්‍රාතිහාර්ය පාන්න බෑනේ ඉතින්. මිනිස්සු දකින්නේ ප්‍රාතිහාර්ය. දේශනා දකින්නේ නෑ. බුදුහාමුදුරුවෝ අනුදැන වදාළේ ප්‍රාතිහාර්ය පාන්න නැතුව දේශනා කරන්න කියලා. නමුත් අරගොල්ලෝ ප්‍රාතිහාර්ය පානවා, අපි දේශනා කරනවා. මිනිස්සු අර ඇහේ බැල්මට ප්‍රාතිහාර්ය වලට රැවටිලා ඉන්න හින්දා මේ කළා ඒ පස්සේ යනවා. ඔයාලත් අර මුට්ටි අල්ල අල්ල මුට්ටි අල්ල අල්ල ගිහින් තියෙන්නේ කා පස්සේද? හිඟා කන කම්ම ගියානේ. දැනුත් මං දැක්කා ඊයේ පත්තරේ තියෙනවා මේ IMF එකෙන් ලිපියක් දාලා තියෙනවා. දෙන්න බෑ කිව්වා ඉතුරු ණය. නේ සභාපතිතුමා දෙන්න බෑ කිව්වා. ඇයි දෙන්න බෑ කිව්වේ? ඇයි දෙන්න බෑ කිව්වේ? කලින් රනිල් වික්‍රමසිංහ මහත්තයා පොල් කට්ට අරන් ගිහිල්ලා අරන් ආවා. දෙවෙනි එක අල්ලන්න යනකොටම බෑ කිව්වා. ඇයි බෑ කිව්වේ? සංවර්ධනීය සැලසුමක් ඇහැ මානේ පේන තෙක් මානේ නෑ. දැන් ගත්තු ඒවාට කරපු දේකුත් නැති හින්දා මතුවට දීමද ණය බර වැඩි වෙනවා මිසක් නිදහසක් ඇති වෙන බවක් පේන්නේ නෑ. ඒ හින්දා දෑත දෙපය වැර වීර්යයෙන් දැන්වත් නැගී හිටපියව්. අන්තිම ප්‍රකාශයත් කළා. ඒත් තවත් පොල් කට්ට අරන් ඇවිදිනවා පුතා අනුකම්පාව හිතිලා හරි එකෙක් දායි කියලා. ඒ තරමට අපි මිථ්‍යා දෘෂ්ටික ධර්මඥානය නැති ස්ව ශක්තියෙන් නැගී හිටින්න මැලි මෝඩ ජාතියක් හැටියට සටහන් වෙලා පුතා. මේ ධර්ම දීපය කියලා කිව්වට, ගෞතම සම්බුද්ධ රාජ්‍යය කියලා කිව්වට, ලෝකයේ ඉන්න නැණ නුවණින් පිරි හෙළ සුද්ධ සිංහල කියලා කිව්වට අපි පුතා ප්‍රායෝගික ලෝකයේ ඇතුලේ හිඟා කනවා නම් අපි ආපු ගමන වැරදිලානේ. අපේ අධ්‍යාපනය දුර්වල වෙලානේ. ධර්ම ඥානය හිග වෙලානේ. පාපයට බර වෙලානේ. ඒ නිසානේ මේ කියන්නේ ධර්මය අපිට අවබෝධ වෙලා නෑ කියලා. ඒ හින්දා බණ අහන්නේ නිකම්ම නිකම් වන්දනා කරලා සාධුකාරයක් පවත්වලා නියම බණ කියලා අර හිටපු කුළුහරකම බලන්න නෙවෙයි. හිටපු සල්ලාලයා තක්කඩියා වල් වැඩ කරන මිනිහෙක් දකින්න නෙමෙයි. කම්මැලියා කුසීතයා අත පොරවාගෙන බුදියාගෙන අනුන්ට බර වෙලා කන එකෙක් තනන්න නෙමෙයි. මේ ලංකාවේ තියෙන ස්වභාවික සම්පත දැකලා ඒක අගයලා ඒකෙන් ගන්න පුළුවන් ප්‍රයෝජන අරගෙන මේ රට සංවර්ධනය කරන්න නිර්මාණශීලී ගමනක් යන්න වහලුන් නොවන දේශයක් කරන්න නිදහස සතුට සැනසීම සැපත සපිරි ගුණවත් නැණවත් බෝසත් මිනිසුන්ගෙන් සුසංයුත උත්තම පරිසරයක් නිර්මාණය කරන්න. එතකොට තමයි නිවන් රසය ලැබෙන්නේ. නැත්තම් ලැබෙන්නේ නෑ. නිවන කොහෙද තියෙන්නේ? ඔයාලා නිවන් දකින්න නේද උත්සාහ කරන්නේ? මේ පින් කරමින්. ඔව් කොහෙද ඒක තියෙන්නේ? අපාය තියෙන තැනමයි පුතා නිවනක් තියෙන්නේ. ඔව්. දෙකම එක තැන තියෙන්නේ. දක්ෂයා විසින් අපායට නොයා නිවනට යනවා. මෝඩයා නිවන පෙනි පෙනි අපායට යනවා. නිවන තියෙන්නේ Taman ළඟ. නිර්වාණය තියෙන්නේ Taman ළඟ. සැනසීම, සැපත, සතුට Taman ළඟ තියෙන්නේ. දුක, වේදනාව, කනගාටුව, පසුතැවිල්ල, පශ්චාත්තාප භාවය. දුක කොහෙද තියෙන්නේ? ඒකත් Taman ළඟ. අවදි කරගන්න විදියට තමයි වටිනාකම.. මේ ලංකාවේ සන්තෝෂෙන්ම ඉන්න මිනිහා හෙව්වොත් කුමන හෝ පර්යේෂණයක් පවත්වලා අර සහරාන් ගහපු එකේ පර්යේෂණය වාගේ නම් වැඩක් නෑ. ඒකේ කොළ 3000යි තව හොරා අහුවෙලා නෑ පුතා. ඔව්, පරීක්ෂණ වාර්තාව කොළ 3000යි. බයිබලයට ගැහුවාට බයිබලයක් ලියලා තියෙනවා දැන්. හොයන්න. තව බැරි වුණා. මං එක කඩදාසි පිටු කාලකින් හොයලා දෙනවා. මට දුන්නා නම් එක කඩදාසි පිටු කාලා යන්නේ පුතා. අමාරු නෑනේ. පාස්කු ප්‍රහාරයට පහුවදා කියනවා කොල්ලෙක් අපේ තාත්තා මට යන්න එපා කිව්වා පල්ලියට බෝම්බ ගහනවා කියලා. ඒ හින්දා මං නම් පල්ලි ගියේ නෑ. ඒ කිව්වේ තාත්තා බෝම්බ ගහන්න කලින් දවසේ දන්නවා ගහන බව. ඒ අමාරු නෑනේ පුතා හොයන්න. ඈ? හොයන්න අමාරුද? හොයන්න අමාරු නෑ, මේ ඉන්නේ ගහපු අය. ඈ තාත්තා අරුගේ. මං දැන් PTS එකේ හිටපු පොලිස් නිලධාරි ඔක්කොටම කියලා ඕක. අපි බොරු කරන්නේ. හොරු අල්ලන ජාතියක් නෙමෙයි. අපරාධකාරයෝ අල්ලන ජාතියක් නෙමෙයි. මේ ඇහැට පෙනි පෙනි ඉඳිද්දී අපරාධකාරයා. මේ OIC මහත්තයා හිටියා ගියාද යන්න? ඈ? ඔව් මං දන්නවා අවංකව. හීන් කෙහෙල් කණක් කපලා, ලී කෝටුවක් කපලා, හරිද? හාවෙක් තලලා, මීමින්නෙක් තලලා, රාමුට්ටියක් එල්ලලා, ගංජා සුරුට්ටුවක් කාලා, මොකක් හරි එකෙක් අහු වුණොත් ආම් ප්‍රාතිහාර්ය පාලා මේකට දඬුවම් දෙනවා. මේකට දඬුවම් දෙනවා. මහා පරිමාණයක් රත්නපුරේ හම්බෙච්ච ලොකු මැණික් ගලකෝ. ඈ? කො ඇත්තට ඒක? ඒක තිරුවානා දන්නෙත් නෑ, කළුගල් දන්නෙත් නෑ. වෙච්චි දෙයක් නෑ. දෙකක් හම්බුණා පුතා, මං හිතුවා ආගතේ ඉවරයි කියලා. ශ්‍රී ඇයි මිල කරන්න බෑ කිව්වනේ. ඈ? මිල කරන්න බෑ කිව්වා. මැණික් සංස්ථාව. ඒ මැණික. එතකොට සාගතේ ඉවරනේ. හිඟා කන්න ඕනේ නෑ. සියලුම ණය ගෙව්වා. දිව්‍ය ලෝකේ වාගේ හැදුවා. නෑ වෙච්ච දෙයක් නෑ. ඒකත් උගන්ඩාවේද කොහෙද? අය බලන්න දෙයක් නෑ. පා කරලා යවනවා. එහෙම මහ පවුම පව් සමාජයක ඇතුළේ පුතා ධර්මය වල් වැදිලා සාධාරණය, නීතිය, ගුණවත් බව, සත්පුරුෂ බව එව්වා මොකක්වත් නැති මේ සමාජය ඇතුලේ ඔබ කියනවා නම් ඔබ සුද්ධ බෞද්ධ කියලා. ඒක බොරු පින්වතුනි. මේ මායාවක් රඟපෑමක් තියෙන. ඔක්කොගෙම ඇස් රවට්ටනවා. ඔයාලා මේ සියලු දෙනාම සිල්වන්තද? නෑනේ. ගුණවන්තද? නෑනේ. ඇත්තම චරිතයද මේ? ඇත්තම චරිතයද ඔය? නෑ. ඔය පේන්නේ බොරු චරිතය. ඇත්ත එක ඇතුලේ ඉන්නේ පුතා. ඇත්ත එක ඇතුලේ. ගෙදර ගිහිල්ලා තමයි විවෘතව රහසිගතව බලාගෙන ඉන්න ඕන ඇත්ත චරිතයේ ස්වභාවය. ඔබ දන්නවා ඔබේ චරිතය මේක කියලා. ඒක වහලා වෙස්ගත් චරිතයක් මේ සමාජය ඇතුලේ ඇවිද්දවනවා. මිනිස්සුන්ගේ ලෝකයාගේ ඇස් රවටමින්. මේක අපේ හාමුදුරනේ සමාව අවසරයි ගිහි පැවිදි දෙපාර්ශ්වයේම තියෙනවා. ගිහි පැවිදි දෙපාර්ශ්වයේම තියෙනවා මේ සිවුරු අස්සේ පුදුම හොරු ඉන්නේ. බොරු නෙමෙයි. සිවුර දාගෙන පුදුම වල් වැඩ හොර වැඩ තියෙන්නේ අප්පා. ඔව්. ඔය අන්තර්ජාලේ බලන්නකෝ නැද්ද කියලා. හැබැයි නීතියක් නෑ. අධිකරණ සංඝනායක හාමුදුරුවෝ කියලා හාමුදුරු කෙනෙක් ඉන්නවානේ ලංකාවේ. තුන් නිකායෙම ඉන්නවා. අහපු නඩුව කියන්නකෝ මට. නමට අධිකරණ සංඝනායක. එතකොට මේ වරදක් කරපු හාමුදුරුවෝ වෙනුවෙන් ගන්න තීරණයක් තියෙන්න එපා. තීරණයක් නෑ. සාමාන්‍ය අධිකරණයටම අරන් යනවා. ස්ත්‍රී දූෂකයා නිදන් මංකොල්ල කාපු කෙනා කියලා හිරේ දානවා. හිරෙන් නිදහස් වෙලා එළියට එනවා. එළියට ඇවිල්ලා පහුවදා ආපහු විහාරාධිපතිලු පුතා. ඒ හරිද දැන්? මේකද සම්බුද්ධ ශාසනය? මේ විදිහේ නානා තාලයේ ගිහි පැවිදි භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා සිව්වනක් පිරිසේම දොස් බොහොමයි. මේ දොස් තියෙන්නේ පුතා ධර්මය ග්‍රහණය වෙලා නැති හින්දායි. ඒ නිසා සුනාත ධාරේත චරාත ධම්මෝ මනාව ධර්මයේ ශ්‍රවණය කරමින් අවබෝධ කර ගනිමින් ජීවිත ගමන පුරාවට ඒ අවබෝධිත ධර්මය ක්‍රියාවට නංවනවා නම් සුද්ධ බෞද්ධයෝ මේ මිහි මඩලේ බිහි වෙන්නේ. නැත්තම් සුද්ධ බෞද්ධයාව දකින්න අපට හම්බෙන්නේ නෑ. බුදුහාමුදුරුවෝ අනුදැන වදාරනවා සබ්බ දානං ධම්ම දානං ජිනාති. සියලු දානයන් පරදවා ධර්ම දානය ශ්‍රේෂ්ඨයි. ජය ගන්නවා. ඇයි? එක මොකද්ද? මේ ජීව ලෝකයේ බෞද්ධ දර්ශනයට අනුව ජීවය පවත්වාගෙන යෑමේ එක මොකද්ද? මේ විද්‍යා පන්ති යන ළමයෙක් මට කියන්න. ඔක විද්‍යා ප්‍රශ්නයක්. මොකද්ද පුතේ? පන්ති යන්නේ නෑ නේ. දැන් පන්ති යන එකෙක්වත් නෑ. පෝය දවසවත් අරින්න නැතුව පන්ති යන මේකලා වල් භූත එව්වා ඉගෙන ගන්නවා මිසක් පුතා අතේ සල්ලි දීලා ඉගෙන ගත්ත විද්‍යාව ගණන් තිබ්බනම් ඈ ඉගෙන ගත්ත විෂයක් තිබ්බා නම් දර්ශනයක් තිබ්බා නම් කෝ ඉගෙන ගත්ත අය? ඉගෙන ගත්ත අය හිරේ ගොඩක්. පුනරුත්ථාපන කඳවුරු වල ගොඩක්. හදිසි අනතුරු වාට්ටුවේ ගොඩක්. ලංකාවේ. අතීතයේ මුතුන් මිත්තෝ නිර්මාණය කරපු උතුම් සම්පත් හැර මේ වර්තමානයේ ඉගෙන ගත්ත අයයි මිනිසුන් නිර්මාණය කරපු සම්පත් නෑ අප්පච්චි දකින්න. ඇත්ත කතාව ඒක. නමුත් අපි බොරුව ඇතුලේ ඔහේ ඉබාගාතේ යනවා. මේ ජීව ලෝකයේ පැවැත්ම වෙනුවෙන් ලොවුතුරා බුදුරජාණන් වහන්සේ පෙන්වා වදාළ එකම ධර්මය බෞද්ධ දර්ශනයට අනුව එක කියලා කියන්නේ කෑම. එක කියන්නේ කෑම. කෑම හින්දානේ මේ ඉන්නේ. නැත්තම් මැරිලා වැටෙනවනේ. උපරිම දවස් 7යි ඉන්න පුළුවන් කන්නේ බොන්නේ නැතුව. එතනින් එහාට බෑ යන්න. ඒක නාමකින් එක කියන්නේ මොකද්ද? සබ්බේ සත්තා ආහාරට්ඨිතිකා. සියලු සත්වයෝ ආහාරය මත දිවි රකින්නෝය. ඒත් ආහාර පූජා කිරීම දෙක ජීවිතය රකින ආහාර පූජා කිරීම දෙක ධර්මය පූජා කිරීම එක කිව්වා. ඇයි එච්චර වටිනාකමක් දුන්නේ? ආහාර හොයන්නත් ධර්මය එපැයි. ඈ කම්මැලියාට ආහාර හම්බෙනවද? නෑ. හම්බෙන්නේ. සැබෑ ආහාර හම්බෙන්න නම් හොරා නොකා හොයන්න එපා. හොරා කන එකාට පුතා ආහාර හම්බෙනවද? ඒක සුද්ධ ආහාර නෙමෙයි. ඒක අසුචි වාගේ එකක්. ඔය ගොඩක් දෙනෙක් කාලා බීලා හිටියට ඌරු ගතියෙන් තමයි ඉන්නේ. අරුවනේ කන්නේ. හොරා කාපුවා කෑවහම ඒක නරක ආදියක්. ඒක ජරාවක්. අපිට පේන්නේ නිකන් සුවඳයි වාගේ. නමුත් අන් සතු වස්තුව හොරාගෙන කා සුවසේ සැපසේ ඉන්නවා යැයි දකින තිරච්ඡානගත ලෝකයක්. එහෙනම් බුදුරජාණන් වහන්සේ අනුදැන වදාළා ධර්මඥානයෙන් හරි හම්බ කරගෙන සුවසේ සැපසේ කාටවත් කරදරයක් නොවන පරිද්දෙන් ජීවත් වෙන්නට නම් ඒ උතුම් ඥාන අවබෝධය ලබන්නට ලොව පුරා ධර්මය දානය කළ යුතුයි. ඒක තමා ශ්‍රේෂ්ඨතම දානය.. සබ්බ දානං ධම්ම දානං ජිනාති. මේ සිදු කරනු ලබන්නේ ඒ ධර්ම දානය පූජා කිරීම. මගේ බණක් අහපු කොල්ලෙක්, කොල්ලා තරහ වෙන්නේ නෑ, කැලෑ කොල්ලෙක්. මද්දු පුතා. මද්දු පුතා තමයි මාව කලවානට දෙපාරම ගෙනාවේ. මේ සල්ලි තියෙන එක මිනිහෙකුටවත් හිතුණා මාව හොයාගෙන ගිහිල්ලා ආරාධනා කරලා කලවානට ගේන්න. නෑ, සභාපතිතුමා ගියේ නෑ. දිසාපති නෝනා එන්න කිව්වේ නෑ. උපසභාපතිතුමා එන්න කිව්වේ නෑ. මේ ලේඛනය කියපු එක මුදලාලියෙක්වත් කිව්වේ නෑ. ඈ අර කැලෑවේ ඔය හේන් ගොවි තැනක් කරගෙන ඒ කාලේ හැටියට සතෙක් සිව්පාවෙක් තලාගෙන ඈ පොලිසිය අයගේ සහයෙන් තැලුවා සත්තු ඕක. ඔව් මං හොඳට දන්නවා. නෑ කියලා කියන්නකො පුළුවන්. මං ඔක්කොම බය කරලා අහගත්තා ඔකයි. ඈ සත්තු මැරුවා ඇත්ත. තුවක්කු කොහෙන්ද? පතුරන් කොහෙන්ද? ඔළුව කාලා බෑ ඇත්ත කියාපිය. ඒ නඩුකාරතුමා ගාව ඔළුව කහලා මාරු වෙන්නත් මං ගාව බෑ. ඒ හින්දා කියාපි. ඊට පස්සේ ඔහොම වටෙන් වටෙන් තොරතුරු ආවා. අහිංසකයාව එහෙම මරන්න හොඳ නෑ පුතා. ඒ ළමයින්ගේ තියෙන දැනුම, ඒ ළමයින්ගේ තියෙන ආකල්ප, ඒ ළමයින්ගේ තියෙන අහිංසක භාවය පාවිච්චි කරලා හයිය තියෙන උන් ලව්වා අයුතු වැඩ ගන්නවා මේ සමාජේ. හොඳට බලන්නකො නැද්ද කියලා. කුඩු විකුණන්න පාවිච්චි කරන්නේ අහිංසකයෝ. හැබැයි කුඩු වල අයිතිකාරයා උඩ ඉන්නේ. බාර් එකේ වැඩ කරගන්න ගන්නේ අහිංසකයෝ. බාර් එක අයිතිකාරයා උඩ ඉන්නේ. පාතාලයේ අයිතිකාරයා පුතා උඩ ඉන්නේ. අහිංසකයෝ මිනී මරන්නේ. වැලි කොන්ට්‍රැක්ට් එක අයිතිකාරයා උඩ ඉන්නේ. හැබැයි අර වැලි වලේ හොරට වැලි දාන්නේ අහිංසකයා ජීවත් වෙන්න විදියක් නැතුව. දඩයම් කරන්නේ කැලෑවේ අහිංසකයා. තුවක්කුව පතුරන් මුදලාලිලාගේ මහා ධන කුවේරයන්ගේ. මේ විදියට අහිංසකයාව හැමතිස්සෙම පාවිච්චි කරලා අයුතු විදියට ප්‍රයෝජන ගත්ත මේ සමාජයේ කොල්ලා කැලෑවේ ඉඳගෙන ඉඳිද්දි මගේ බණක් ෆෝන් එක ඔබ ඔබා ඉඳිද්දි මතුවෙලා ඒක අහලා තුවක්කුව දෙකට කඩලා ගල් බෙනයක් අස්සට දාලා ගෙදර ඇවිල්ලා අම්මට කියලා ඒ වරද නිවැරදි කරගෙන අද වෙනකොට කලවානට මාව දෙපාරක් එක්කන් එන්න ඒ කොල්ලා බෝසත් වුණා. පුළුවන් පුතේ හැදෙන්න. හැමෝටම පුළුවන් හැදෙන්න. මහා ප්‍රාතිහාර්යයක් පාණ්ඩ ඌට බැරි වුණත් ඌ නිවැරදි වීම මා දුටු ජයග්‍රහණයක්. අම්මව අප්පච්චිව බලාගෙන ඒ දෙන්නාට සන්තෝෂෙන් මැරෙනකන් පාර හැදුවා නම් ඇති. ඌ බුදු පසේ බුදු මහ රහත් භාවය නොලබයි. හැබැයි මිනිහෙක් වෙලා මැරුණොත් හොඳයි. කාටවත් කරදරයක් නැති, සතාට සිව්පාවාට පරිසරයට හානියක් නැති සැබෑ සත්පුරුෂයෙකු වීම පුතේ ලෝකයට හරි පිහිටක්. ඒ හින්දා අවබෝධයෙන් බණ අහන්න ඕනැන්නේ පින්නතුනි ජීවිතය දකින්න. ඒකට උපාධි ඕනේ නෑ. ඈ උපාධි තිබ්බ අය නෙමෙයිනේ ඔය ඔක්කොම නිවන් දැක්කේ. නිකන් යාචකයෝ නිවන් දැක්කා. ඇයි? ඇත්ත ඇති සැටියෙන් අවබෝධ කරගෙන. ඒකට උපාධි ඕනේ නෑ. දැන් උපාධිධාරියෝනේ හොරකම් කරන්නේ පුතා. උපාධිධාරියෝනේ මිනී මරන්නේ. උපාධිධාරියෝ ස්ත්‍රී දූෂණ කරන්නේ. ඈ උපාධියට පුළුවන්ද බුද්ධිය ලබා දෙන්න? බෑ. බුද්ධියට පුළුවන් පුතා උපාධිය ඕන වෙලාවක ලබන්න. ඒ හින්දා හොඳ නරක දෙක තේරුම් අරගෙන, පව පින තේරුම් අරගෙන ජීවිතේ යහපත උදා කරගන්නට වීරිය කරන එකයි මේ වෙලාවේ සිදු කරනු ලබන්නේ. කාලය වේගෙන් පියඹා යන බැවින් මා ඔබ වෙනුවෙන් මාතෘකාවක් තබා තියෙනවා බණ කියන්න. ඒ නිසා මේ ධර්මය මුළු ජීවිතයම ඔපමට්ටම් කරන මෙලොව ජයගෙන පරලොව ජයගෙන උතුම් අමා මහ නිවනින් සැනසීම උදා කරන සත්පුරුෂ මඟ පෙන්වීමක්.. ශාස්ත්‍රයක්, දේශනාවක්, දර්ශනයක් යයි සිතා අවබෝධයෙන් අවබෝධයට ගෙන මෙලොව පරලොව දෙගතියෙහි සැප කෙළවර උතුම් නිවනින් සැනසීම පිණිස මේ ධර්ම දානමය මහා පින්කම හේතු වාසනා වේවා, වෙත්වා, වෙම්වා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. එහෙම ප්‍රාර්ථනා කරමින් බණ අහන්න ලෑස්ති වෙන්න. කාල ගුණයද හරස් වී ඇතත්, වැසි බර බව තිබුණත්, නාය යෑමේ අනතුරු ඇඟවීම් ඇතත්, ගම්වතුර උපද්‍රව ඇතැයි කියා කීවත්, තුනුරුවන් විශේෂෙහි නොසල මහා සද්ධාව පෙරදරි කරගෙන පැමිණි ඔබට මං පුංචි කාලයක් පාවිච්චි කරලා වචන කීපයක් හරි පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙනවා. බුදුරජාණන් වහන්සේගේ අමා දර්ශනයෙහි කීප පොළකම විග්‍රහ කරලා තියෙනවා සූත්‍ර පිටකයේ මා මාතෘකා කළ ගාථාව. අක්කෝධේන ජිනේ කෝධං අසාධුං සාධුනා ජිනේ ජිනේ කදරියං දානේන සච්චේ නාලික වාජින. මේක දේශනා කොට වදාළේ ගැහැණියකගේ ශ්‍රේෂ්ඨත්වය පිළිබඳව බුදුරජාණන් වහන්සේ වර්ණනා කරමි. අක්කෝධේන ජිනේ කෝධං අසාධුං සාධුනා ජිනේ ජිනේ කදරියං දානේන සච්චේ නාලික වාදින. ක්‍රෝධය නැති කරන්නට මෛත්‍රිය සංවර්ධනය කළ යුතුය. ක්‍රෝධය නැති කරන්නට මෛත්‍රිය සංවර්ධනය කරන්න ඕන. අසත්පුරුෂකම නැති කරන්න සත්පුරුෂකම ඇති කරගන්න ඕන. අසත්පුරුෂයාව ජය ගන්න සත්පුරුෂයෙක් වෙන්න ඕන. අසත්පුරුෂයා අසත්පුරුෂයෝ එකතු වුණාම පුතා කා ගන්නවනේ. අසත්පුරුෂයාව ජය ගන්න සත්පුරුෂයෙක් වෙන්න ඕන. ගෑණි සත්පුරුෂ වුණොත් මිනිහාගේ අසත්පුරුෂකම් නවත්තන්න වීරිය කරන්න ඕන. මිනිහා සත්පුරුෂ වෙලා යක්ෂණියක් වාගේ ඉන්නේ කී හීලෑ කරගන්න බලන්න ඕන. එතකොට එක ගමනක් ගිය හැකි, නැත්තම් මැරෙනකන් දුක් විඳ හැකි. ඒ නිසායි බුදුරජාණන් වහන්සේ අනුදැන වදාළේ ක්‍රෝධය නැමැති වෛරය ජය ගන්න නම් මිත්‍රත්වය සහ මෛත්‍රිය වර්ධනය කරගන්න ඕන. අසත්පුරුෂයා ජය ගන්න නම් සත්පුරුෂයෙකු වෙන්න ඕන. ඒ වගේම ලෝභය කෑදරකම නැති කරන්න නම් දන් දීලා පුරුදු වෙන්න ඕන. අසත්‍ය පරාජය කරන්න නම් සත්‍යවාදී මිනිහෙක් වෙන්න ඕන. මේ ධර්මතා හතර ප්‍රගුණ කරගත්තාම අපට අහිතකර දේ පරාජය කරලා ජයග්‍රහණය කරන්නට පුළුවන් භාග්‍ය තියෙනවා. ඒක ගොඩනගන්නයි ඕනේ. පුංචි කාලේ ඉඳලා මේ පොඩි පැටවුන්ට පුරුදු කරන්න ඕන. දැන් මේ වෙනකොට සමාජයේ පුරුදු කරලා තියෙන්නේ මේ පරම්පරා දෙකකට විතර පුරුදු කරලා තියෙන්නේ අසත්පුරුෂකම්. ඒ වගේම වෛරී චේතනා, ලෝභ හැඟීම්, මිථ්‍යා දෘෂ්ටික මඟ පෙන්වීම. ඒ නිසානේ මේ විනාශයට යන්නේ. මගුල් ගෙදරක් තිබ්බොත් ගහගෙන නතර වෙන්නේ නේද? මට කියන්නකෝ සත්පුරුෂද අසත්පුරුෂද කියලා. මගුල් ගෙදර නිමා වෙන්නේ ඔලු පලාගෙන. මලගම නිමා වෙන්නේ ඔලු පලාගෙන. බක් මහ උලෙල නිමා වෙන්නේ මරාගෙන කොටාගෙන. සංගීත සංදර්ශනයේ සෞන්දර්යය විඳින්න ගිහිල්ලා එකෙක් දෙන්නෙක්වත් මරනවා. අරක්කු ලොරි 7-8ක් වළඳනවා නේ. සෞන්දර්යය විඳින්න නැත්තම් බෑලු පුතා. ඔය අරක්කු බාර් ටිකේ අයිතිකාරයෝ සුන්දර මිනිස්සුනේ ඉන්නේ. අරක්කු බාර් වල අයිතිකාරයෝ සුන්දර මිනිස්සු පුතා. ආන් ඒ සුන්දර මිනිස්සු මියුසිකල් එක ලෑස්ති වෙනකොට අරක්කු ලොරි හත අටක් ගෙනල්ලා බා ගන්නවා. බාගෙන වතුරට වඩා විකුණනවා අරක්කු. ඒගොල්ලෝ අර යකඩ තලනවා පිට්ටනියේ. මෙව් මෙව්වා බීලා දඟලලා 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 හැප්පිලා ගහගෙන ඇන කොටාගෙන ඔළුවේ තොප්පිය ගලවලා විහිළුවක් කෙරුව එකට 21ක් මැරුවා. හිතන්නකෝ, ඈ මේකද සාහිත්‍ය සෞන්දර්ය මනුස්සකම? අසත්පුරුෂ නෙමේද? සරුංගලේ කැඩිලා ගිහිල්ලා වහලේ වැටුණා. ඒක ගන්න ගිහිල්ලා ඇති වෙච්ච කතා බහ බේර ගන්න බැරුව හත් දෙනෙක් මැරුවා පුතා. මේ ගිය අවුරුද්දේ වෙච්ච එව්වා මම මේ කියන්නේ. මේ බෞද්ධ දේශේ ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජය කොහොමද බලන්න ස්වභාවය. ඒ නිසාවෙන් ලොවුතුරා අමාමෑණී බුදුරජාණන් වහන්සේ පෙන්වා වදාළ උතුම් ශ්‍රී සද්ධර්මයට එකඟව මේ ගාථාව දෙස බලන්න. බලලා ඔබට පුළුවන් ප්‍රමාණයක් ඔබේ ජීවිතේ මේ ගුණධර්ම වර්ධනය කරන්න බලාපොරොත්තු වෙන්න මහන්සි ගන්න. ඔබටම දැනේවි අවුරුදු කීපයක් ඔබ ප්‍රගුණ කරනකොට මං ලෝකෙ දිනුවා කියලා. මේ සබරගමු පළාත නේද? ඈ? මං උතුරු මැද පළාත. සබරගමු පළාතේ අද දවසේ මේ වෙලාවට ලස්සන සුන්දර උතුම්ම ආසනයේ වාඩි වෙලා ඉන්න එකම පින්වතා මන්නේ. මුළු සබරගමු පළාතෙම කාටවත් හම්බුනේ නෑ මේවා. මේ මාගේ සොඳුරු බර පින්වත් ආසනයක වාඩි වෙන්න පුතා. මට හම්බුණා. ඈ මේ කලවානේ එක්කෙකුට පුළුවන් වුණාද පුතා මේකේ? ඈ ඉඳගන්න? ඉඳගෙන ඔබ අමතන්න? නෑ. ඇයි ඒ? පින. කවදා ඒවත්? ඈ? පෙර සංසාරේ නෙමෙයි. මේ භවයේ පෙර පින් තිබ්බා නම් මං පැලක උපදීය. මං පැලක ඉපදුණා. පැදුරු කෑල්ලක ඉටි රෙදි කෑල්ලක් උඩ. ඔව්. දරුවෝ 10 දෙනෙක් ඉන්න පවුලේ පස්වෙනි. මහා අන්දර මූකලානක. අපිට යාන වාහන ගෙදර පුත් සයිකලයක්වත් නෑ. ඇඳන් එකක්වත් තිබ්බේ නෑ. ඇඳන් එකක්වත් නෑ. ලී කෝටු වලින් හදාපු මැහි දෙකක් තුනක් තිබ්බා. කටුමැටි ගහපු ගෙපැලේ උපන් මං මෙතෙන්ට එන්න පෙරපින් නෙමේ පුතා. මේ භවයේ මං විඳපු දුක වඩපු වීරිය මේ ජීවිතේ දිනන්න හේතු වුණේ. මං දහම් පාසල් ගිහිල්ලා දහම් පාසලෙන් ලබාගත්ත දැනුමත් බණ අහලා හාමුදුරුවරු ආශ්‍රය කිරීමෙන් ලබාපු දැනුමත් ඉස්කෝලේ ගිහිල්ලා අපට ආදරය කරපු උතුම් ගුරු මෑණිවරු පෙන්නපු දැනුමත් පාවිච්චි කළා. මං වඩපු වීරියේ ප්‍රතිඵලයක් මේ ආසනයේ මට අද ඉන්න හම්බෙච්ච එක. වීරිය වැඩුවොත් පුළුවන් පුතා ලෝකෙ දිනන්න. මං ලෝකෙ වටේම ගියා. ලෝකෙ වටේම ඇවිදලා ලබන අවුරුද්දෙත් යනවා. ජීවත් වෙලා හිටියොත් ඊළඟ අවුරුද්දෙත් යනවා. මං හැම රටකටම ගිහිල්ලා බලනවා මේ ලංකාවේ උන්ට හෙන ගහලා ඇස් පේන්නේ නැත්තේ ඇයි කියලා. දැන් අපේ ඔළුවේ චිත්‍රයක් ඇඳලා තියෙනවානේ හාමුදුරුවනේ. එංගලන්තේ, ඇමරිකාව, ජපානය, කොරියාව, ඕස්ට්‍රේලියාව මහ පෝසත් රටවල් කියලා. එහෙමනේ තියෙන්නේ. චිත්‍රයක් තියෙනවා. උතුම්ලු. ගිහිල්ලා බැස්සාම ඉගිල්ලෙන්න හිතෙන්නේ පුතා හතර මහා අපාය වාගේ. ඔව්. මේ වාගේ පින්වත් රටක් කොහෙවත් නෑ. 8 මාසයක් හාමුදුරුවෝ කෝටු විතරයි තියෙන්නේ. කොළයක් දැල්ලක් මලක් නෑ. අලක් බතලයක් නෑ. එහෙම රටවල්. හැබැයි මිනිස්සු පෝසත්. ඇයි හොරුනේ? මංකොල්ලකාරයෝ නෑ. අපරාධකාරයෝ නෑ. පාලකයෝ හරි පොදු න්‍යාය ධර්මවල, පූජකයෝ පොදු න්‍යාය ධර්මවල එකම සැලැස්මක්, ප්‍රතිපත්තියක්, නිවැරදි ගමනක්, විනයක් ඒ රටේ තියෙනවා. හිඟන්නාගේ ඉඳලා රජ්ජුරුවන්ට එනකම් පුතා පොදු නීතියක් තියෙනවා. අපේ පුතා එකාට එක නීතිය ගානේ තියෙනවා පොතේ. එකම වරදට එකාට එක නීතිය ගානේ පොතේ තියෙනවා. හොඳට බලන්නකො නැද්ද කියලා. ඒ තරම් පර ගති තියෙන්නේ අපි. උතුම් ගති නෑ. අන් ඒ උත්තම ගති පැවතුම් ඇති කරගන්න බුදුරජාණන් වහන්සේ අපට පෙන්නපු නිර්මල දර්ශනයෙන් කොටසක් මම මේ මතක් කළේ. අක්කෝදේන ජිනේ කෝදං අසාධුං සාධුනා ජිනේ ජිනේ කදරියං දානේන සච්චේනාලික වාදෙන. පළවෙනි එක ක්‍රෝධය නැති කරන්න අක්‍රෝධ බව ඇති කරගන්න. මොකද්ද අක්‍රෝධය කියලා කියන්නේ? මෛත්‍රිය. වෛරය දිනන්න නම් මෛත්‍රිය ඇති කරගන්න ඕන. ගෙයක් ඇතුලේ තියෙන වෛරී බව නැති කරගන්න වෛරයෙන්ම හිටියොත් බෑනේ පුතා. ඈ එතකොට ගිනි ගන්නවා වැඩිනේ. දෙන්නම කේන්තියෙන් දීර්ඝ කාලයක් ඉන්නකොට ඒ තරහ වර්ධනය වෙලා වර්ධනය වෙලා වර්ධනය වෙලා ඒක පුතා ගිනි ගන්නවා. ඒකට තමයි තරහ දිගු කල් තියෙන එකටනේ ක්‍රෝධය වෛරය කියන්නේ. එක්කෙනෙක් හරි බුද්ධිය වෙහෙසවලා නිමෙන්න ඕනේ. අඹුව හෝ සැමියා. ගැටෙන දෙපාර්ශවයෙන් එක පාර්ශවයක් හරි නිමෙන්න ඕනේ. නිමිලා ඇහුම්කන් දෙන්න ඕනේ. ඉවසීමෙන් බලන්න ඕනේ. මේක එහෙම නෑනේ. ගෑණි එකක් කියනකොට මිනිහා දෙකක් කියනවා, මිනිහා දෙකක් කියනකොට ගෑණි තුනක් කියනවා. එතකොට ටික වෙලාවක් යනකොට පුතා හොම්බකට සමතලා කරගන්නවා. ඊට පස්සේ මල් අත් එල්ලාගෙන එක එක පැත්තකට යනවා, අනික අනිත් පැත්තට යනවා. ඊට පස්සේ දෙපාර්ශවයට දෙපැත්තෙන් පොහොර දානවා. ආයෙ එකතු වෙන්න දෙන්නේ නෑ. තව තව ඇවිලෙන ගින්නට පිදුරු දාලා පිදුරු දාලා පිදුරු දාලා දෙපාර්ශවයම ගිනි තියනවා. අවසානයේ උසාවියට යනවා. බැන්දට වඩා වෛරී මිනිස්සු යක්ෂයෝ වාගේ ජාතියක්. බැඳපු දවසේ මිත්‍රත්වයෙන් බැඳා වෙන් වෙන දවසේ යක්ෂයෝ වාගේ වෙන් වෙනවා. එහෙම නේද යන්නේ? මේ කලවානේ නැද්ද ඒවා? ඈ? එහෙම ඇවිලෙන ගෙවල් නැද්ද? මේ ඉන්න ගෑනු හැටියට පිරිමිත් ආවා නම් එහෙම කලවානේ පන්සල වහන්න වෙන්නේ. ඈ? පිරිමි නෑනේ. පිරිමි නෑ. වැස්සට බය නැත්තේ ගෑනු කලවානේ. ගම් වතුරට බය නැත්තේ කලවානේ ගෑනු. ඈ නායේ යන කන්දට බය නැත්තේ කලවානේ ගෑනු. මේ ගෑනුන්ගේ මිනිස්සු ඔක්කොම මැරිලා. නැත්තම් පිරිමිත් ඉන්න එපා පුතා. මේට සමානුපාතිකව නෑ. හතරෙන් එකයි පිරිමි ඉන්නේ. පිරිමි හතරෙන් එකයි. කෝ මිනිහා? මිනිහා කෝ? රත්තරන් ගිහිල්ලා බණ අහලා හිත නිමාගෙන එනකම් මං උයලා තියන්න කියලා නතර වුණාද? ඈ? නෑ නෑ, කොහේ හරි ඔය ඉබාගාතේ ඇති තැනක දැන් මේ බණ අහලා ගිහිල්ලා ඒ හීලා නැති අකීකරු මිනිහාට ඔයාට බණ කියන්න බෑනේ පින්වතුනි. පුළුවන්ද මේ අම්මලාට බණ කියන්න? අකීකරු අධර්මිෂ්ඨ මෝඩයාට ඔයාලට බණ කියන්න පුළුවන්ද ගිහින්? බෑ. ඔබ ඉදිරියේ ඌ වන්දනා කරන්නේ. ඈ? සුදු වාඩි වෙන්නකෝ. හාමුදුරුවෝ මෙන්න මෙහෙම කිව්වා. ඒ ටික අහගන්න, ආ නමස්කාරය කියන්න. එතකොටම අත දිග ඇරලා. නමස්කාර කෙරුවාම අහපු බණත් ඉවරයි, ඔක්කොම ඉවරයි. මං දන්නවා සමාජයේ වග යන්නේ කොහාටද, අවරට, හොඳ දෙයට නෙමෙයි නරක දෙයට. ඒ නිසායි බුදුරජාණන් වහන්සේ අනුදැන වදාළේ පුතුනේ පින්වතුනේ ජීවිතය දකින්නට නිතර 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 බණ අහන්න ඕන. වෛරය උපදින්නේ මෝඩයාට. වෛරය උපදින්නේ මෝඩයාට. තරහ එන්නේ මෝඩයාට. ඇයි? තරහව විනාශ වන එකක් බව නොදන්නා බැවින් තරහ ගන්නවා. අවුරුදු 35ක් ගෑණි හාල් ගැරුවා කියන්නකෝ. ගලක් වැටෙන්නේ නැති වෙන්න බත් එකට ගෑණි අවුරුදු 35ක් හාල් ගරලා. 36 වෙනි අවුරුද්දේ මුලින්ම හාල් ගරන දවසේ ගලක් වැටිලා අරූට හැපෙනවා. පිඟානත් පොළොවේ ගහලා බත් එකත් විනාශ කරලා අරකිටත් ගහලා 36 වෙනි අවුරුද්දේ පුතා. ඈ අවුරුදු 35කට දින කොච්චර හාල් ගරලද මේකේ? ඈ වේල් කීයක් තම්බලා කවලද මූට? නමුත් අර ඒ සියලුම දින දහස් ගානක් දිනවල කරපු සත්කාර්ය භාරය අබමල් රේණුවකටවත් නොසලකා එක දවසක එක මොහොතක හැපුණු ගල නිසාවෙන් වෛරක්කාරයෙක් වෙනවනේ පුතා. ඈ ඇයි මේ කිරන්නේ නැත්තේ? ඇයි මේ දෙපැත්ත බලන්නේ නැත්තේ? අගයන්නේ නැත්තේ ඇයි? මිනිහෙකුගේ දුරුගුණම දකින්නේ ඇයි? හොඳ දේ බලන්නේ නැත්තේ ඇයි? මේ ගමේ හොඳම නැති එකා කොයි? ඈ මේ හොඳම නැති එකා මට ගෙනත් පෙන්නන්න. මං ඒකා අප්පච්චිට වඩා හොඳයි කියලා මං පෙන්නනවා ඇත්ත. හොඳම නැති එකා ගෙනල්ලා පෙන්නුවොත් මම මේ මෙතන ඉන්න අයට වඩා ඌ ගාව තියෙන හොඳ මං පෙන්නනවා. ඇයි අපි දකින්නේ නෑ පුතා. එකක් විතරයි දකින්නේ. අර මහාචාර්යවරයෙක් විශ්වවිද්‍යාලයේ උගන්වද්දි කොල්ලන්ට කුතුහලය දනවන්න ඕන නිසා හාෆ් ෂීට් කොලයක, සුදු හාෆ් ෂීට් කොලයක කළු පාට තිතක් තිබ්බලු මැද්දේ. තිතක් තියලා ඒ කොලේ කළු ලෑල්ලේ ඇණයක් ගහලා එල්ලුවලු. දැන් මේ වැඩිදුර අධ්‍යාපනය හදාරන විශ්වවිද්‍යාල ළමයිනේ. කොච්චර දැනුම තියෙනවද? මහාචාර්යතුමා ඇහුවලු ළමයි මේ කොලේ පේනවද ඔයාලට? ඔව් සර්. මේ කොලේ මොනවාද තියෙන්නේ කියලා ඇහුවා. සර් කළු පාට තිතක් තියෙනවා. වෙන මොනවද තියෙන්නේ? හොඳට බලන්න. කළු පාට තිතක් විතරයි සර් පේන්නේ. මෝඩ ජාතිය. ඇයි මේ කොලේ අනිත් ඔක්කොම සුදු පාටයි කියලා තොපිට පේන්නේ නැද්ද කියලා ඇහුවලු. ඇත්තටම පේන්නේ නෑ. මිනිස්සු බලන්නේ අර කළු තිත විතරයි පුතා. නැත්තම් කොච්චර හොඳ ගුණ තියෙනවද? ඈ මං දන්නවා. හාමුදුරු කෙනෙක් පාංශකූල වැඩ බණ පිරිත් පින්කම් මේ සියල්ලම කරගෙන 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 එනවා කියන්නකෝ. ඒ ඇවිල්ලා එක ධර්ම දේශනාවකට හාමුදුරුවන්ට ගමනක් ගිහිල්ලා එන්න බැරි වෙනවා. ඒකට පිටස්තර කෙනෙක් යවනවා. මට එන්න පරක්කු වෙනවා. ඒ හින්දා අපේ හාමුදුරුවෝ ගිහිල්ලා මේ වැඩේ කරන්න කිව්වාම යනවා. අර හාමුදුරුවෝ අවුරුදු 30ක් 40ක් කරපු සේවාව ඉවරයි පුතා. පහුවදා ඉඳලා පුදුම දෝෂාරෝපණයක් එන්නේ. දැන් අර පවුලට හිතයිසි උන් ඔක්කොම එක්කහු වෙලා මේක ඕපාදූපයක් කරනවා ගමේ.. ඈ දැන දැනම හාමුදුරුවෝ වැරද්දුවා මේක. ඒකොල්ල අර හාමුදුරු කෙනෙක් එව්වා. මග ඇරීමක්මයි කෙරුවේ. අර අවුරුදු ගාණක් කරපු දේ. අපි කියමුකෝ හිතලම මග ඇරියා කියලා. ඔබ සුද්ධ බෞද්ධ නම් හාමුදුරුවන්ට ඔල්මාදේ තිබ්බාට ඔයාලා කුලප්පු වෙන්න හොඳ නෑ. ආර්ය මහා සංඝ ගණ මැනවින් අවබෝධ කරගෙන දකින කෙනෙක් පුතා මිනිහෙක් කළ පාපයක් ඉදිරියේ, කෙනෙක් කළ වරදක් ඉදිරියේ කම්පාවට පත් වෙලා වෛරක්කාරයෙක් වෙන්න ඕනේ නෑ. වැරදි තියෙන්න පුළුවන්. වැරදි ඉදිරියේ වෛරය අපි හදා ගන්න නැතුව අපි වෛරය වෙනුවට මෛත්‍රිය උපදවා ගත්තා නම් ජීවිතේ දැක්ක හැකි. ඒකයි බුදුහාමුදුරුවෝ අනුදැන වදාළේ අක්කෝධේන ජිනේ කෝධං. ක්‍රෝධ කරන්නාට අක්‍රෝධය ඇති කරගෙන ජයග්‍රහණය කරන්න. මෛත්‍රිය කරලා ආදරය කරලා දිනන්න පුළුවන් එහෙම. ආදරය කරන්න ඕන. ගාට ගාට ඇවිදින් ඇස් දෙක වහලා හිනා වෙන්න ආදරේට කොනිත්තලා පෑල දොරින් පැන දුවන්න රෑට රෑට ඉහ ඉන්දර කොඳුර කොඳුර කවි කියන්න පාට පාට පම් පැදුරේ මටත් ටිකක් ඉඩ තියන්න. ලොක්කා කිව්වලු ලොක්කිට. බලන්න මට ඔය සින්දුව කියනකොට නාකි ගෑණියක් පේන්නේ පුතා. බොරු නේ. එවුන්දා කුස්සියේ උය උයා හිටියලු. කකුල් වල තියෙනවා එවුන්දාගේ අර මේ නැමිච්ච රෝගේ. මෙහෙම අර බකල් ගැහිච්ච රෝගේ ඔවුන්දාට ටිකක් තියෙනවා. එවුන්දා හැම කුස්සියේ උයනවලු. උය උයා ඉඳලා ගෑණි මිනිහයි දෙන්න පුතා පුදුම ආදරයක්ලු තියෙන්නේ. නාන්න යන්නෙත් දෙන්නමලු. ඈ හේනට කුඹුරට ගියොත් දෙන්නමලු. ගෑණි රෙදි හෝදනකම් මිනිහා වතුර බානවලුනේ ඉතින්. ඒ තරම් ප්‍රිය මනාපලු දෙන්න. හරිම ආදරේ. නාකි ජෝඩුව තනියමලු ගෙදර දැන්. උය උයා ඉඳලා ඉස්සරහ පැත්ත බැලුවලු. බලනකොට මහත්තයා අරුන්දගේ ස්වාමියා නිකටට අත තියාගෙන හිස් අවකාශයේ දිහා බලාගෙන ලොකු කල්පනාවක ඉන්නවා. අරුන්දා හොම් බලාන ඉඳලා උන්දට දුක හිතුණලු. කතා බහක්වත් නැති හින්දා හුදකලා බවක් දැනෙන්න ඇති. පව් එක්කන් එන්න ඕන කුස්සියට කියලා. මේ උන්දා හීන් හීන් සැරේ ගියාලු. ගිහිල්ලා අරුන්දාගේ ඇස් දෙක වැහුවලු ලොක්කගේ. ලොක්කගේ ඇස් දෙක වහලා අත් දෙක පැත්තකට එකපාරටම අරන් කරේ දෙපැත්තෙන් අල්ලගෙන මෙහෙම එබිලා බැලුවලු. ලොක්කා පිළේ ඉන්නේ මේ උන්දා දොරකඩ ඉඳලා මෙහෙම කරට උඩින් මූණ දිහා බලනකොට ලොක්කත් උඩු බැලි අතට බැලුවලු. අරුන්දාගේ දත් නැති කටින් සුකුමාල හිනහවක් පෑවලු පුතා. ලොක්කට දැනුණලු අවුරුදු 25 වාගේ. ඔව්. 75 ලොක්කාට අවුරුදු 25 වාගේ ආවලු හැඟීම ලොක්කිගේ දත් නැති හිනාවට. ඊට පස්සේ මෙවුන්දගේ පත්තේ කෙරෝලෙන් චුට්ටක් අල්ලලා කොනිත්තලා මෙවුන්දා ආපහු කුස්සියටම බකල් ගගහ පැන්නලු. අරුන්දට ආපු ජවය කියන්නේ නැගිට්ටලු ලොක්කා. ලොක්කා නැගිටලා සින්දුවක තනුව අල්ල අල්ල ප්‍රේමණීය කුස්සියට ගියාලු ලොක්කා. ගිහිල්ලා අරුන්දට තට්ටුවක් දාලා කිව්වලු මේ තේ ටිකක් බීලම අපි දෙන්නම උයමු ඈ.. මම ඒක කිව්වේ ඇයි දන්නවද? අපේ හාමුදුරුවෝ මේ සිල් ගන්න එන නාකි ගෑනු ඉන්නවා නේද? භාගෙට භාගයක් ලොක්කත් එක්ක තරහෙන් ඉන්නේ. ඔව්. කසාද බැඳපු කාලේ මහා ප්‍රේමණීය විදියට ලොක්කාට සෙනෙහස් වාලා ආදරේ පාලා අරගෙන ආවානේ. ඒ ගෙනාපු ලොක්කා මගදී අතෑරලා තව ලොක්කෙක් ගත්තානේ. එහෙම ඇවිල්ලා ඇවිල්ලා හතර හන්දි කොර වුණාමනේ මේ සිල් ගත්තේ. නෑ? මං දැන් කොල්ලන්ට කිව්වා එන්න පිටත් වෙලා කළුතරින් අද පෝයනේ. ඕන් දැන් ගෑනු පිටත් වෙනවා සිල් පවාරණය කරලා. හරිද? 5යි වෙලාව. මං කිව්වා බලපල්ලා යනකම් කලවානට යනකම් බලපල්ලා අවුරුදු 15 16 17 18 19 20 එකෙක්වත් නෑ සිල් අරන්. 30 40 එකෙක්වත් නෑ සිල් අරන්. ඔක්කොම 45න් උඩ නාකියෝ සිල් අරන් ඇති කිව්වා මං. කිව්වත් වාගේ මහාඳුරෝ. බැරි බැරි ගාතේ දි รา පත් වෙච්ච අය යනවා. තරුණ එකෙක්වත් පෙවුන්නේ නෑ. කාටද සිල් ඕනේ? සිල් ඕනේ මේ ළමයිට. ඈ සිල් ඕනේ මේ තරුණ අයට. මේ ගැටවර අයට. නාකියාට සිල් තිබ්බත් එකයි නැතත් එකයි. අය පනිනවද කොටු? ඈ නාකියෝ අය කොටු පනිනවද පුතා? නාකියෝ කොටු පනින්නේ කොටු පනින් නැත්තේ හිතේ තිබ්බත් පනින්න බෑනේ. ඈ හං රැලි වැටිලා මස් දිය වෙලා ස්නායු මැරිලා ඇට දිරලා ඇස් පේන්නේ නෑ, කන් ඇහෙන්නේ නෑ, දත් හැලිලා කෙස් පැහිලා හැඟීම් දැනීම් නෑ. එහෙව් එකේ මොන කොටුද දැන්? පනින්න බෑ. පිරිමින්ටත් එහෙමයි ගෑනුන්ටත් එහෙමයි. අනිත් පාපයනුත් එහෙමයි. තුවක්කු බඳින්න බෑ, වෙඩ්ඩික්කාරකමේ යන්න බෑ, දඩයමේ යන්න බෑ, සත්තු මරන්න බෑ. ඈ ගස් නැගලා රා මදින්න බෑ. අරක්කු බීලා එන්න යන්න බෑ, බොන්න බෑ. මේ පාපතර ක්‍රියාවන් කරන්න බෑ. ඒ හින්දා ස්වභාවයෙන්ම අපරාධ නතර වෙච්ච වයස. අය දැන් කරුමේ තවන්න පන්සල් නොගියත් කමක් නෑ. කරුමේ තවන්න යන්න ඕනේ නෑ. සිල් බිඳින්නේ හොරකම් කරන්නේ හයිය තියෙන වෙලාවේ. ලපටි ලාමක. ඈ සත්තු මරන්නේ හයිය තියෙන ලපටි ලාමක වෙලාවේ. ඒ වගේම ඇහැ කන නාස ආදී ඉන්ද්‍රිය තෘප්තියට වැඩ කරන්නේ අනියම් සම්බන්ධතා හදාගන්නේ මේ හයිය තියෙන වෙලාවේ ප්‍රේමණීය හැඟීම් මතුවෙන තරුණ වෙලාවේ. එතකොට සිල් ඕනෑ ඒ වයසේ. බොරුවෙන් ලොව රවටන්නේ ප්‍රතිලාභ ලබන්න හයිය තියෙන වෙලාවේ. ඒ වගේම අරක්කු බොන්නේ පුතා හයිය තියෙන එව්. ඇබ්බැහි වෙන්නේ ඒ අය. බලන්නකෝ අර පුනරුත්ථාපන කඳවුරු වලට ගිහිල්ලා නාකි ලොක්කෝ ඉන්නවද කියලා පුනරුත්ථාපන කඳවුරු වල? නෑ, ඔක්කොම අවුරුදු 16 17 18 19 20 22 23 24 25 30න් පහළ. මගේ මල්ලි වැඩ කරනවා වීරවිල බන්ධනාගාරේ. බන්ධනාගාර අධිකාරී. ඒකේ ඉන්නවා 600ක් 700ක් විතර ඔක්කොම කොල්ලෝ. මේ ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවට අනුව සැදුම් ලත් ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ අධ්‍යාපන ඇමතියාගේ දර්ශනය පුතා. පහළ වෙච්ච සියලු අධ්‍යාපන ඇමතියෝ දැක්කේ ඕක. ඈ මේකලා දැක්කේ නැද්ද මේ අරක්කු බාර් ගොඩාක් මේකේ වපුරලා තියාගෙන බුද්ධ ශාසන ඇමතියාට පේන්නෙත් නෑ, අධ්‍යාපන ඇමතියාට පේන්නෙත් නෑ. මේවා ඉස්කෝලේ වැටේ හදන්නේ. පන්සලේ වැටේ හදන්නේ. සමහර දේශපාලඥයන්ට තියෙනවා අරක්කු බාර් 30 40 50. ඇත්තටම සභාපතිතුමා ඔවා සාකච්ඡාවට බඳුන් වෙන්නේ නැද්ද? ඔයාලවත් එකතු වෙච්ච වෙලාවට?. නෑ මං විවෘතව මේ අහන්නේ. නෑ එතකොට හරි පුළුවන්නේ මෙන්න මේවා නිසා තමා මේ රට විනාශ වෙලා තියෙන්නේ කියලා සාකච්ඡා කරලා මේක වෙනස් කරන්න. ඈ මට ඒ අවස්ථාව දෙනවා නම් ඔය පාර්ලිමේන්තුවේ උන් ටික ඔක්කොම තියලා මට දෙනවා නම් දවසක් විතර මං හැම එකාගෙම කියනවා. තොට මෙන්න මේ කාරණේ හින්දා හෙන ගහනවා අඩේ කියලා. ඔව් මේ රටට කරපු මේ අපරාධය උඹ කළා මේ කොටස, උඹ කරා මේ කොටස, උඹ කළා මේ කොටස. පාතාලයේ අයිතිකාරයා උඹ මුල්ම. පාතාලයේ හැදුවේ කවුද? පාතාලයේ හැදුවේ අහිංසකයෝ නෙමෙයි. අහිංසකයෝ අල්ලාගෙන පාතාලය නිර්මාණය කළේ දේශපාලඥයෝ. ඔව්. හාමුදුරුවෝ ඔය නායක හාමුදුරුවෝ ඔක්කොමලා මේවා දන්නවා. දැනගෙන අර අපරාධකාරයා එනකොට පුතා කාර් එකක් ගන්න සල්ලි දීපු හින්දා පවන් ගහනවා. ඔව්. ආවාස ගේ හදන්න සල්ලි දීපු හින්දා පවන් ගහනවා. හාමුදුරුවන්ට නගර ආසන්නයෙන් ඉඩමක් කඩමක් හම්බ වෙච්ච හින්දා පවන් ගහනවා. අන්න ඒ වාගේ මහා දේපොළ අයිතියක් වෙනුවෙන් සම්බුද්ධ ශාසනය පාවා දීපු කාලකණ්ණි ගිහි පැවිදි දෙපාර්ශවයේම ඉන්නවා. මේ අපරාධකාරයෝ නැති දේශයක් නිර්මාණය කරන්නට නම් මෛත්‍රියෙන් පුතා අපි ධර්මඥානයම බෝ කරන්න ඕන. ධර්මයම වපුරන්න ඕන. මෛත්‍රිය වපුරන්න ඕන. ඒකට එකිනෙකා එකිනෙකා උත්සාහයක යෙදিলা ඔබ ආදරය කරන්න. එතකොට ලෝකෙ දිනුව හැකි. චූටි කාලේ ඉඳලා මරණය දක්වාම ආදරය සුන්දර වචනයක්. ප්‍රේමය සුන්දර වචනයක්. ජීවිතය තුළ පවුල තුළ රඳවාගත යුතු වචනයක්. ඒ උතුම් මෛත්‍රියේ බලයෙන් තමා සියලු දෙනාට ආයු වර්ණ සැප බල ප්‍රඥා කියන වස්තුව ගන්න පුළුවන් වෙන්නේ. වෛරක්කාරයෝ පුතා සංසාර ගමනේදී ඒ කරපු අපරාධවලට සහ වෛරී චේතනා නිසා කොහෙද උපදින්නේ? මේකාගේ අට්ටාලේ පාත් වෙනවා උඹේ ඇනේ අරන් වරෙන්කො මේක තද කරන්. ඔව් මං එහෙම කිව්වේ පාළුව යන්න හින්දා. පින්වතුනි හැමෝටම ඕන සොඳුරු වචනයක් තමයි මෛත්‍රිය. වෛරය නැති කරලා දාන්න. මෛත්‍රිය නොවඩා වෛර කිරීමේ ආදීනවේ ප්‍රතිඵලය මෙලොවත් පරලොවත් මොකද වෙන්නේ? මෙලොව ජීවිතේ සතුරෝ බිහි වෙනවා. වෛරක්කාරයාට සතුරෝ බිහි වෙනවා. රිදවන්න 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 මොකද වෙන්නේ? සතුරු පිරිස වැඩි වෙනවා. බ්‍රූස් ලීට කවුද ගහලා තියෙන්නේ? ඈ? බ්‍රූස් ලී හිටපු ලෝකේ දක්ෂ කරාටි මාස්ටර් කෙනෙක් නේද? ඔව්. බ්‍රූස් ලීගේ සටන් කියලා ඔය පෙන්වන්නේ වෙලාවකට. ඒත් එකෙක් හිටියා එකගෙන් නහයට කෙටුවා අප්පච්චි කෙනෙක් මෙහෙම. බ්‍රූස් ලීගේ සටන් පෙන්වන්න ගිහිල්ලා. බ්‍රූස් ලීට ගඩොල් බාගෙකින් ගහලලු මැරුවේ. කවුද? කන මිරිකුවා කියලා කොල්ලෙක්. පිටිපස්සෙන් ගිහිල්ලා ගඩොල් බාගෙකින් ගැහුවලු. මිනිහෙකුට වරදින්න එච්චර වෙලා යන්නේ නෑ. මිත්‍රයෝ හදාගෙන හිටියා නම් පුතා කවුරුත් ගහන්නේ නෑ. ආදරය කරනවා. රකින්නවා. සත්ව ලෝකයත් ආදරය කරනවා පුතා. මෛත්‍රිය ඇති මිනිහාට. ඒ නිසා මේ ලෝකය තුල ආයු වර්ණ සැප බල ප්‍රඥා කියන උතුම් බල සම්පත්තියෙන් ලබන්න පුළුවන් ගුණයක්, ගුණ ධර්මයක්. වෛරය වෙනුවට මෛත්‍රිය වඩා වෛරය පිටු දැක ලෝකය ඉදිරියේ ජීවය සනාථ කරන උතුම් ගුණය.. අරක වෙලාව හරිද පුතා? දෙවැනි කාරණය අසාධුං සාධුනා ජිනේ. අසත්පුරුෂයෝ ජය ගන්න සත්පුරුෂ ධර්ම වර්ධනය කරන්නලු. අසත්පුරුෂයා කවුද? අසත් කියන්නේ මොකද්ද? අසත් විරුද්ධ පද. සත් අසත්. සත් කියන්නේ ඔව් හොඳ යහපත්. අසත් කියන්නේ අයහපත්. හොඳ නැති. පුරුෂ පුරුෂ කියන්නේ ඔව් පෞරුෂය. පුරුෂ කියන්නේ පෞරුෂය. අයහපත් පෞරුෂයක් තියෙන මිනිහා කරන ක්‍රියා අයහපත් ඒවා. යහපත් පෞරුෂයක් තියෙන මිනිහා කරන ක්‍රියා යහපත් ඒවා. ගේ ඇතුලේ ඔය දෙන්නම ඉන්නවා. ගේ ඇතුලේ ඔය දෙන්නම ඉන්නවා. පන්සලේ ඔය දෙන්නම ඉන්නවා. දායක සභාවේ ඔය දෙන්නම ඉන්නවා. අපේ ගමේ ඔය දෙන්නම ඉන්නවා. යම් ආයතනයක වැඩ කෙරුවොත් දැන් දිසාපති නෝනා හිටියා උන්දා ගියාද මන්දා දිසාපති කාර්යයේ ඔය දිසාපති කාර්යාලය ඇතුලේ කණ්ඩායම් දෙකම ඉන්නවා. යහපත් අයහපත්. අපි හැම පුද්ගලයෙක් ගාවම විටින් විට මතු වෙලා එනවා පුතා. යහපත් ගති මත ඉන්නවා, එක පාරටම අයහපත් එව්වා මතු වෙලා එනවා. ඒ වෙලාවට මොකද කරන්නේ? ප්‍රඥාවෙන් එහෙම්ම මරලා දාන්න ඕන. ප්‍රඥාවෙන් අර මතු වෙලා එන අයහපත් චේතනාව එහෙම්මම මරලා දාලා වාව ගන්න ඕන. එතකොට ලස්සන ගමනක් ගියා. මං දැක්කා මේ ළඟදි ලස්සන සින්දුවක් තියෙනවා. පොඩ්ඩියේ අම්මා අම්මා මයි තාම වැරදුනේ අපි නිසයි ඈ වැරදිද කොම බක්මහේ කෝල් බිජු පුපුරන දාක නංගි අම්මගෙන් උඹ ඉල්ලන වදගේම තනේ කඩා විසි කර පත්තිනි වී නම් අනේ හාමතේ අපි මැරිලා ඒනම් වනේ පෑරෙන්නේ වන පල විස වී නම් නගේ දැන් යමන් පඬිපුර ගිනි තියපන් සතා කියා ඉඳ හිටකදී ඇහුණාට කතා හදන උන් සේරම බෝසත්ද යකා වැහෙන්නට පෙර උඹේ අයියාට කතන්දර එපා වැඳපන් අම්මාට. දන් කඳ නැති දාට රන් කඳ වී පෙනිලා ලොකු හාමුදුරුවෝ ඉඳ හිට බණ පද එව්වා. මුචලින්දගේ ඇහේ නයි කඳුලක් නැටුවා. අපේ අම්මා බණ කතාවක් බුදු ගේ ලිව්වා. රත්තුණු යකඩ ලෝකුරු ගෑනුත් තැලුවා. මත්තුණු බඹරු ඉටි මල් පොකුරෙත් වැහුවා. ඇත්තට ලෝකෙ ගැන උඹ දන්නේද මොනවා? පත්තිනි සලුවලත් ඇත්තුත් තිරි තිබුණා. ඇත්ත කතාවක් පුතා මේ සින්දුවට ලියලා තියෙන්නේ.. ඒක දීර්ඝ පැය දෙක තුනක් විස්තර කරන්න තියෙන සොඳුරු කතාවක්. අලුතෙන් බැඳපු මේ වාගේ ජෝඩුවක්. ලපටි ලාමක ජෝඩුවක්. පැහිලා නෑ. අත්දැකීම් මදි. චූටි පැටව් දෙන්නෙක් ඉන්නවලු අත්දැකීම් මදි නිසාම ළඟ ළඟ හම්බෙලා. එක ළමයෙකුට අවුරුදු 2යිලු අනිත් ළමයාට දවස් ගානක්ලු. කර්කස පරිසරයේ ජීවන අරගලයේ ලැබෙන ඕනෑම දෙයක් කරපු මේ කම්කරුවා පොඩි එකා බැරෑරුම් වැඩකට කර තියලා ජීවත් වෙන්න කීයක් හරි හොයන්න ගිහිල්ලා අකාලේ මැරෙනවා. අර ලපටි ලාමක බිරිඳයි දරුවෝ දෙන්නයි හුදකලා වෙනවා. උදව්වට කවුරුවත් ගමේ රටේ සත්පුරුෂයෙක් නෑ පුතා. ඔව්. අහිංසකයා දිහා බලන්න සත්පුරුෂයෙක් නෑ. අසත්පුරුෂයෝ බොහොමයි. ඔය අතර ඉදිරිපත් වුණා මෙවුන්දට උදව් කරන්න. උන්දගේ ශරීරය සල්ලි වලට ගන්න පුළුවන් එවුන් කීප දෙනෙක්. ඔව්. ඈට සල්ලි පෙන්නලා ජීවත් වෙන්න බැරුව දුක් විඳින වෙලාවේ චූටි එවුන් දෙන්නට පණ වාගේ ආදරේ. තමන්ගේ මිනිහාට හරි ගරුයි. නමුත් ජීවත් වෙන්නම විදියකුත් නෑ. එහෙම ආයාචනා ලැබෙන වෙලාවේ මෙවුන්දා ඉස්සරෝම තමන්ගේ ජීවිතයේ ඒ පාපයට කර තියන්න යන වෙලාවේ ඒකේ කතන්දරේ තියෙනවා. ඒ ගවේෂණේ මහත්තයාගේ ෆොටෝ එක දිහා බලාගෙන පොඩි එවුන් දෙන්න මෙහෙම ඔඩොක්කුවේ තියාගෙන ඇඬුවලු ඉඳගෙන චූටි එවුන් දෙන්න තෙමෙනකම්. පොඩි එවුන් දෙන්න අර ඇඬු කඳුලින් තෙමි තෙමීම නිදාගත්තලු. මැස්ස උඩින් පොඩි එවුන් දෙන්නව තියලා අර අසත්පුරුෂයන්ගේ පූජාවට මෙවුන් දා ගියාලු. ඒ හම්බෙන තුට්ටු දෙකෙන් පොඩි එවුන් දෙන්නව ජීවත් කෙරුවලු. දිග කතාවක් අවුරුදු 15ක් යනකම් කොල්ලව හැදුවා. කොල්ලට අවුරුදු 15 විතර වෙනකොට තේරෙනවා පුතා සමාජේ අහරේ මෙහෙ කතා වෙන කතා ඇහිලා ඇහිලා කොල්ලට තේරෙනවා. කොල්ලා තනියෙන්ම ගහක් යටට වෙලා කල්පනා කරනවා. වීදියේනේ හැදුනේ. ඒ නිසා අපේ අම්මා අපි දෙන්න හදන්න ගොඩාක් දුක් විඳලා. සිද්ධාර්ථ කුමාරයා ඇස් ඉස් මස්ලේ දන් දීලා බුදු බව ප්‍රාර්ථනා කළා වගේ මගේ අම්මා ඇස් ඉස් මස්ලේ දන් දුන්නේ නැති වුණත් මායි නංගි දෙන්නට ජීවිතය දෙන්න අම්මගේ ශරීරය අම්මා සල්ලාලකාරයුන්ට පූජා කළා. ඒ ලැබිච්ච තුට්ටු දෙකෙන් අම්මා අපි දෙන්නට දානය දීලා අපි දෙන්නා ලොකු කෙරුවා. මට දැන් හයිය තියෙනවා. අප්පච්චි ගෙදර වෙනුවෙන් දරාපු වැඩ කොටස මට දරන්න පුළුවන්. මං අම්මට දෙන්නේ නෑ අය ඒ ගමන යන්න. මගේ අම්මා දුක් විඳා ඇති. මං ඒ නිසා ඒ දුගතියෙන් අම්මාව බේර ගන්නවා කියලා මේ සත්පුරුෂ කොල්ලා මතු වෙනවා පුතා අර පවුල ඇතුලේ. මතු වෙලා කුලියට යනවා. හම්බෙන කුලියම ගෙනල්ලා අම්මට දෙනවා. අම්මට දීලා උයා පියාගෙන කාලා පාන්දර 1 2 වෙනකන් කොල්ලා කතා කරනවලු අම්මත් එක්ක. ඇයි? අම්මාට ගෙදරින් පිටට යන්නත් බැරි වෙන්න, පිට එක්කුට ගෙදරට එන්නත් බැරි වෙන්න කොල්ලා අම්මත් එක්ක ජීවිතය ගැන කතා කරනවලු. තාත්තා ගැන කතා කරනවා. නංගිගේ අනාගතය ගැන කතා කරනවා. අම්මා පින්වත් බෝසත් චරිතයක් වෙලා සිල් ගන්නවා. ඒ ගැන කතා කරනවා. කාලයාගේ ඇවෑමෙන් අම්මට තේරෙනවා පුතාගේ අදහස. අම්මා සියලුම වැරදි අතාරිනවා ජීවිතේ. සියලුම වැරදි අතහැරලා සත්පුරුෂ වෙනවා. ඒ උතුම් සත්පුරුෂ ධර්මයන්හි පිහිටමින් අම්මයි පුතයි දෙන්නා වීරිය කරනවා පවුල ගොඩ අරන් යන්න. කෙල්ලට තේරෙන්නේ නෑ තවම. දුවට තවම තේරෙන්නේ නෑ ලපටි. හැබැයි දුවත් මේ දෙදෙනා මත පිහිටා ගමන් කරනවා. අවුරුදු 20 වෙනකොට කොල්ලා පවුල ඉහළට ගෙනා. ගමේ එවුන්ට කුලප්පුව හැදුනා. මෙවුන් දැන් අර යාචකයෝ වාගේ ඉඳලා උඩට ආවා. ගමේ ගෑනුන්ට කටු ඇහෙනවා වාගේනේ පුතා. මේකෙත් ඇති මේ මෙතන හිටියට ඊර්ෂ්‍යාව පැලෙන්න ඊර්ෂ්‍යාව තියෙන ගෑනු නෑ. පිරිමි ගාව ඊර්ෂ්‍යාව අඩුයිනේ. ඒකට මේ ඊර්ෂ්‍යාව බුර බුරා එන්නේ පුතා. අම්මන්ඩිලා ගා ආදරේ මතු වෙලා එනවා. ලෙන්ගතුකම් මතු වෙලා එනවා. දුක කනගාටුව මතු වෙලා එනවා. කරුණාව දයාව මතු වෙලා එනවා. ඒ එනවා වගේම පුතා වෛරය ඊර්ෂ්‍යාව මතු වෙලා එන එකත් මෙවුන්දලා ගාවමයි වැඩිපුර මතු වෙන්නේ. නෑ. මාමයි බෑනයි පින්වන්තයි. නැන්දයි ලේලි යක්කු වගේ. ඇත්තද බොරුද? ඇත්තටම නැන්දයි මේ මාමයි බෑනයි දෙන්න එක බෝතලේ බොනවනේ බොලන් දෙකට කඩාගෙන. ඔව්. මාමා බීලා බාගේ පොල් ගහ ළඟ තියලා ඇවිල්ලා හීන් සැරේ අරූට ඉඟියක් පානවා පොල් ගහ ළඟ කියලා. ඊළඟට ඌ අනිත් පැත්තෙන් ගිහිල්ලා පොල් ගහ ගාවින් ඒක බීලා පිළිකන්නෙන් ඇවිල්ලා ගෑණිගෙන් අහනවලු මේ මාමණ්ඩිට කෑම ඇරියද කියලා. අර කි රවලා ඔය තියෙන්නේ කියලා කිව්වහම මූ වතුර එකයි කෑම එකයි දෙකම අරන් ගිහිල්ලා මාමණ්ඩි කෑම කන්න කියලා ඉවරලා මේසෙ උඩින් තියෙනවා. පුතාට අප්පච්චි මං කන්නම් කියලා මේකත් කුස්සියට ගිහිල්ලා රිංගාගෙන අර කිලව්වා බෙදාගෙන කුස්සියේ ඉඳගෙන කනවලු. බැරි වෙලාවත් හොඳ කෑමක් තිබ්බොත් අර බත්පතේ බිත්තරයක් තිබ්බා කියන්නකෝ. මාමා අරකේ භාගයක් කඩාගෙන ඉතුරු එක බෑනා ඉන්න තැනට ඇවිල්ලා අරකෙන් තියෙනවලු. බෑනාගේ බත් එකෙන්. ඒ තරමට ආදරේ වෙලාලු මාමයි බෑනා. ලෙන්ගතු වෙලා. බිත්තර පිට බිත්තර තිබ්බත් මේ බිත්තර පිට බිත්තර තිබ්බත් නයා නයාමයි පුතා. ඒ තරම් වෛරයක් බෝ වෙලා තියෙනවා කාන්තා පරම්පරාව ගැන. මේ මානව ඉතිහාසයේ ඉඳලාම ඇවිල්ලා තියෙනවා, අදටත් තියෙනවා නේද? හැබැයි සමාජයේ දන් දෙන්නේ කාන්තාවෝ, සමිති සමාගම් වල ඉන්නේ කාන්තාවෝ, වැඩිපුර වැඩ කරන්නේ කාන්තාවෝ, පන්සල් යන්නේ කාන්තාවෝ, පෙරහැර පවත්වන්නේ කාන්තාවෝ, භාවනා කරන්නේ කාන්තාවෝ. මේ ඔක්කොම කරන අතරේ වෛර බැඳගෙන ගහගන්නේ කුලල් කන්නේද කාන්තාවෝ. රහස මොකද? මොකද රහස? ඈ? අඥානවන්තයි. අඥානවන්තයි. ඒ අඥානවන්තකම හින්දාම අපි සරල සිද්ධි වලට පුතා මේ රණ්ඩු වෙන්නේ. සරල සිද්ධි. අසත්පුරුෂකමන්නේ මේ තියෙන්නේ. තමන් හදාගත්ත කොල්ලා අර කෙල්ල අරගත්තට පස්සේ උන් දෙන්නා සතුටින් ජීවත් වෙනවා. අර අම්මට ලැබෙන්න තිබිච්ච බොහෝ සෙනෙහස ආදරය සම්පත් කොටසක් අර කොල්ල කෙල්ලට යනවා. කොටසක් නෙමෙයි වැඩි කොටසක්. ඒක මේ නාකි ගෑණිට විඳින්න බෑ. ඒක තේරුම් ගන්න කොල්ලා මේ දෙපැත්තටම ආදරය කරන්න මහන්සි ගන්නවා. එතකොට අර ගෑණි අර පැත්තෙන් කසාද ගෑණි වෙච්චිකොට අම්මා හුරතල් කර කර ඉන්නද තියෙන්නේ? ඈ මේ අනන්ත ප්‍රශ්න තියෙද්දි හම්බ කරන එක අම්මට දෙන්නද තියෙන්නේ? ඈ අපිට එපැයි කියලා. ඊට පස්සේ ඔවුන් ඒ පැත්තෙන් අරගලේ පටන් ගන්නවා. දැන් කොල්ලා ගිරේට අහුවෙච්ච පුවක් ගෙඩිය වාගේ අම්මත් ඕනෑ ගෑණිත් ඕනෑ. අම්මව ඇතෑරියාට නඩු නෑ, ගෑණි ඇතෑරියොත් නඩු. ඒ හින්දා අම්මව අතාරිනවා නඩු නැති නිසා ගෑණිත් එක්කන් යනවා. මේ පව් අසුන්දර සමාජය නිර්මාණය කළා පුතා අසත්පුරුෂයෝ. මේ සමාජය අසත්පුරුෂයෝ නිර්මාණය කළේ. මං දැකලා තියෙනවා මේ සිද්ධි අනන්තවත්. ඒ හින්දා ඇහැ කන ඇරලා බලලා නුවණින් විමර්ශනය කරලා ජීවිතය දකින්න මහන්සි ගන්න. ජිනේ කදරියං දානේන තුන්වෙනි ධර්මතාවය, කෑදරකම නැති වෙන්න නම් දන් දෙන්න ඕන. කෑදරකම කිව්වේ? කෑදරකම කියලා කියනවා පෙරේතකමට. කෑදරකම පෙරේතකම කියලා මොකද්ද මේ කියන්නේ? ඈ? ලෝභකමට. ලෝභකම නැති කරගන්න දන් දෙන්න ඕන. ලෝභකම නැති වෙන්න දන් දෙන්න ඕන. මොනවද අපිට පූජා කරන්න පුළුවන්? මේ ලෝකේ වස්තු තුනක් තියෙන්නේ. හොරකම් කරන්නෙත් මේ වස්තු තුන, පූජා කරන්නෙත් මේ වස්තු තුන. මොනවද ඒ තරම් වටිනා වස්තු? මේ ලංකාව හදන්න පුතා මේ වස්තු තුන හරියට අවබෝධ කරගෙන පාවිච්චි කළා නම් ලංකාව අවුරුදු 5ක් යනකොට සුරපුරයක් කරන්න පුළුවන්. මොලේ නැති යක්කු ඉන්න හින්දා පුතා පාර්ලිමේන්තුවේ මේක කරන්න බෑ. ආත්මාර්ථකාමී මරණයක් නොදැක වසර දහස් ගණන් ජීවත් වෙන මිනිස්සු වාගේ කෝටි ප්‍රකෝටි ගණන් හම්බ කරලා විවිධ රටවල් වල ඉඩම් කඩම් අරගෙන යාන වාහන අරගෙන භව භෝග ධන සම්පත් අරගෙන ගිනුම් වල කෝටි මිලියන ට්‍රිලියන ගණන් පුරවාගෙන දිවි ගෙවන මේ පව්කාර යක්කු මේ රටට ලෝකයට ආදරේ නෑ. එහෙනම් ලෝභකම ආසාව තෘෂ්ණාදී ගති නැති වෙන්න දන් දෙන්න ඕනේ. පූජා කරන්න පුළුවන් වස්තු තුනයි: කාලය, ශ්‍රමය, ධනය. දැන් හෙට උදේ හීල් දානේ ගේන්නේ කවුද? ඈ? හීල් දානේ ගේන්නේ කවුද? හීල් දානේ පුතා කෙටියෙන් දෙන්නත් පුළුවන්, උත්සාහයෙන් දෙන්නත් පුළුවන්. කම්මැලි ගෑණියක් ඉන්න ගෙදර බුදියාගෙන ඉඳලා ඉර පායනකන් මිනිහට තට්ටු කළා. මේ අපිට උදේ දානේ හීල් දානේ අපිට නැගිටිනවකෝ ඉක්මනට. ඉතින් යකෝ මං නැගිටලා හරියන්නේ නෑ හීල් දානෙට. නැගිටින්න ඕනේ උඹනේ. හරි හරි නින්ද ගියා අයිසේ ඉරක් පායලා තියෙන්නේ. මොකද ඉතින් කරන්න කියන්නේ? මේ ඉක්මනට මූණ කට හෝදගෙන කඩේට ගිහිල්ලා ඉඳිආප්ප ටිකක් අරගෙන හොදි ටිකකුත් අරගෙන පන්සලට ගිහිල්ලා පූජා කරලා එන්න. ඕන් දාන. කම්මැලියාගේ දානේ ඕක පුතා. ඊට පස්සේ මේ මෝඩයා අනසකට යටත්ව එහෙමයි කියා කීකරු වී කඩේට ගිහිල්ලා ෂොපින් එකට ඉඳිආප්ප 20කුත් දාගෙන හොදි පැකට් එකකුත් දාගෙන හැන්ඩල් එකේ එල්ලාගෙන ගිහිල්ලා දානශාලාවේ මේසෙ උඩින් තියලා අපේ හාමුදුරනේ දානෙ ගෙනාවා. වැඩට යන්න පරක්කු වෙනවා. මැතිනිය මග බලාගෙන. ඒ හින්දා මං යන්නම් අවසරයි කිව්වා ගියා. හාමුදුරුවෝ ගිහින් බලනවා දානෙ. ෂොපින් කවරේ පුතා. ආන් එහෙම පව් දන් දෙන ගෑනුත් ඉන්නවා. හැබැයි සමහර ඉන්නවා හෙට උදේ දානේ නම් අද හැන්දෑවේ ඔක්කොම සකසුරුවම් කරනවා පුතා. තට්ටු වලට වට්ටි වලට භාජන වලට සුද්ධ කළ හැකි ඒවා සුද්ධ කරලා ඒවා අතුරලා දර කෑලි ටික හොයලා හැලි වලන් හෝදලා සියල්ල කළමනාකරණය කරලා තියා ගන්නවා. තියාගෙන පාන්දරම නැගිටලා අරුවා ඔක්කොම ටික උයනවා. උයලා සකසා පිළියෙල කොට. භාජනයකට කෙසෙල් කොළ බස්සවා අතුරා බත් ටිකයි වෑංජන ටිකයි අතුරලා වහලා සුදු රෙද්දකින් බැඳගෙන ඔළුවේ තියාගෙන පූජා සිතින් සැදැහැති සිතින් ඇවිල්ලා තුනුරුවන් විශේෂ පූජා කරලා යන උත්තම අය ඉන්නවා. ඒ ගැහැණිය පුතා දින කීපයක් කාලය, ශ්‍රමය, ධනය වැය කළා දානයට. අර අරගොල්ලෝ කාලය වැය කරන්න කැමති වුණේ නෑ. ශ්‍රමය වැය කරන්න කැමති වුණේ නෑ. ධනය විතරක් අතේ තියෙන නිසා කඩේට දිව්වා, ඉඳිආප්ප ගත්තා, පූජා කෙරුවා. මේ වාගේ දන් දෙන අය සද්ධාවන්තයෝ නෙමෙයි. ඒ නිසා බුදුරජාණන් වහන්සේ අනුදැන වදාළා කාලය, ශ්‍රමය, ධනය ලෝකය වෙනුවෙන්, ලෝකේ යහපත වෙනුවෙන් නිර්ලෝභීව පූජා කරන්නට පුළුවන් නම් ඒ මිනිහා පුතා සැදැහැතියෙක්, දානපතියෙක්, ලෝකය වෙනුවෙන් පින් කරන්නට දන් දෙන්නට කැමති නිර්ලෝභී චරිතයක්. බලන්නකො ශ්‍රම දානයකට ආවොත්, ශ්‍රම දානයකට ආවොත් ශ්‍රම දානේ කවුද ඉන්නේ ගමේ? ඈ ඉස්කෝල මහත්තුරු නෑ, ග්‍රාම සේවක මහත්තුරු නෑ, සමෘද්ධි මහත්තුරු නෑ, කෘෂිකර්ම පර්යේෂකලා නෑ, සෞඛ්‍ය සේවා අය නෑ, ශ්‍රී ලංකා පොලිසිය අය නෑ. මේ කවුරුවත් ඉන්නවද? නෑ නෑ, මේ අය නෑ ශ්‍රම දානෙට. ශ්‍රම දානෙට ඉන්නේ කවුද? හීන් ගොයියෝ ටික. ගමේ දායක සභාවේ ඉන්න හීන් ගොයියෝ ටික ශ්‍රම දානෙට ඉන්නවා. අනික් එවුන් ආවත් මෙහෙම ඉස්සිලා එබිලා බලලා අනසක පතුරු වල මේ ටිකක් සුද්ධ කරන්න ඕනේ, මේ ටිකක් සුද්ධ කරන්න ඕනේ කියලා මාරු වෙලා යනවා. පුතා තියෙන එකුත් කාලා. ඔව් මං හොඳට දන්නවා. එහෙම අය ඉන්නේ. තමන්ගේ කාලයේ ශ්‍රමය ධනය ලෝකය වෙනුවෙන් පූජා කරන්නේ. ඒ හින්දා දිරියෙන් ලෝකය වෙනුවෙන් පුතා වැඩ කරන්න මහන්සි ගන්න. පූජා කරන්න. මගේ මේ සැරේ උපන්දිනයටත් මං ලොකු දානයක් දුන්නා. මං 9,10,000ක් වියදම් කරලා කිරිහරක් 3 දෙනෙක් ගෙනාවා. ගෙනල්ලා කොල්ලෝ 3 දෙනෙකුට දුන්නා. එකතු වෙච්ච ඔක්කොටම තේ දීලා දවාලේ කෑමක් දීලා බණකුත් කියලා පිටත් කෙරුවා. මං හැම අවුරුද්දෙම එහෙම දීලා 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 දැන් ඉන්නවා 1,85,00,000 හරක්. ඒ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ. දැන් නම් ඊට වැඩි එවුන් බෝ වෙලානේ. එවුන් බෝ වෙලා දැන් ගොඩාක් හැදිලා. මේ ළඟදි මං හරක් 3 දෙනෙක් දීපු ගෙදර දැන් ඉන්නවා කිව්වා 9 දෙනෙක්. බෝ වෙලා. ඒ වාගේ බෝ වුණාම කෝටි ගණන් වටිනා වස්තුව නිර්මාණය වෙන උත්තම පරිසරයක් හදන්න පුළුවන්. මිනිස්සු පොඩි කැපකිරීමක් කරන්න ඕන පුතා. කැපකිරීමක් කරන්න ඕන. මේ ශ්‍රී ලංකාව හදන්න ඔය කෘෂිකර්ම ඇමතියාට හොඳටම තිබ්බා. හැම ආණ්ඩුවකම ආපු කෘෂිකර්ම ඇමතියා පුතා උගේ මල්ල පිරෙව්වා මිසක් රටේ මල්ල පුරවුවේ නෑ. හැම අමාත්‍යාංශෙන්ම කෙරුවේ ඒක. සිරිමාවෝ මැතිණිය ජීවත් වෙන කාලේ එතුමිය අග්‍රාමාත්‍යවරිය කාලේ ලංකාවේ කර්මාන්ත ශාලා 1000 ගාණක් තිබිලා තියෙනවා පුතා. ඒ තිබ්බු කර්මාන්ත කෝද? කඩදාසි කර්මාන්තේ නෑ, ලුණු කර්මාන්තේ නෑ, සීනි කර්මාන්තේ නෑ, සිමෙන්ති කර්මාන්තේ නෑ. කෝ කර්මාන්ත? රෙදි පිළි කර්මාන්ත. මේ ලංකාවට රෙදි මෙහෙ විව්වා. ඒ රෙදි පිළි කර්මාන්ත නෑ. කපු කර්මාන්තේ නෑ. සකල විද ගොවිපළවල් ටික ඔයාලට මතකද? මේ ලංකාව පුරාම බීජ පර්යේෂණ ආයතන හැම තැනම තිබ්බා. ඔය ලබුදුව බීජ පර්යේෂණ ආයතන, පේරාදෙණිය PD බීජ පර්යේෂණ ආයතන, MI මහයිලුප්පල්ලම බීජ පර්යේෂණ ආයතන, උද්භිද උද්‍යාන, ඒ වගේම වගා බිම්, වගා සංග්‍රාමයන්, තරුණ ගොවිපොළවල් මෙව්වාගෙන් ලංකාව ස්වයංපෝෂිත කළා. ඒ මං අවසාන දුටු දේශපාලනඥයෙක් හැටියට දේශපාලන පුරුකක්. මව් ගුණයෙන් ඒ වැඩේ කළේ. ඒ තිබිච්ච ඒ වාගේ යකඩ හිටන් විකුණාගෙන මෙවුන් කෑවා. ඒ කර්මාන්ත ශාලාවල යකඩත් එක්ක විකුණාගෙන කෑවා පුතා. තෘෂ්ණා භරිත කාලකන්ණියෝ දන් දෙනවා තියා තිබ්බු එව්වා ඔක්කොම ඌ සතු කරගන්නට වෙර වැළූ කාලකන්ණියෝ ඉන්නේ. එනිසා අවබෝධයෙන් අපිට පුළුවන් ප්‍රමාණයෙන් පුතේ බිරිඳ සැමියාට, සැමියා බිරිඳට, දෙමව්පියෝ දරුවන්ට, දරුවෝ දෙමව්පියන්ට පූජා කළ හැකි කාලය, ශ්‍රමය, ධනය පූජා කරලා ඔවුන්ගේ ජීවිත ලස්සන කරන්න, පින්වන්ත කරන්න මහන්සි කරන්න. ඒ වගේම අසල්වැසියන්ට ගමෙන් පන්සලට, පන්සලෙන් ගමට දන් දෙන්න ඕන. ගමෙන් පන්සලට සිව්පසය, පන්සලෙන් ගමට සද්ධර්මය. මේවා පූජා කරන්න ඕන දෙපැත්තට. එතකොටයි පුතා මේවා ලස්සන වෙන්නේ, ආලෝකමත් වෙන්නේ. ඒ හින්දා නිර්ලෝභී වේවා කරන්න මහන්සි ගන්න අවසාන කාරණය පින්වතුනි, අසත්‍ය නැති කරන්න සත්‍ය ඉස්මතු කරගන්න ඕන. නේද? අසත්‍ය පරදවන්න සත්‍ය මතු කරන්න ඕන. එතකොට ලේසි. අපේ ලංකාවේ තියෙන බොරුවනේ මතු වෙලා පෙන්වන්නේ. නේද? මහා පුණ්‍ය කර්ම හැටියට මොනවද පෙන්වන්නේ? දැන් කඨින පුණ්‍ය මහෝත්සවයේ කාලෙට වස් වාසික කාලයට සිවුර ගේන් ගේට ගේන් ගේට යවනවා. ඇයි ඒ? ඇයි යවන්නේ? අර ගමේ උන් නිවන් ගෙනියන්න. ගමේ උන් නිවන් ගෙනියන්න නෙමෙයි, අපායට යවලා කීයක් හරි හොයාගන්න. ඔව්. වැරදි වැඩක් නේ හඳුන්නේ. වැරදි වැඩක්. ඈ කඨිනය වෙනුවෙන් සකසන චීවරය මේ ගෙදර දවස් දෙකක් තියෙනවා රුපියල් 25,000යි ඒ ගෙදර තියන්න. එතනින් වඩම්මනවා ඊළඟ ගෙදරට 25,000ක් බැඳලා ගන්න පුළුවන්. එහෙම වස්තුම් මාසයේ පුතා රවුම ගිහිල්ලා එනකොට ලක්ෂ ගාණක් හම්බ කරලා කඨින චීවරේ. බලන්න. මේ වගේ කූට ව්‍යාපාර පුතා. ඔව් අර කප්රුක් පූජාවත් ඒ වාගේ. කප්රුක් පූජාවත් ඒ වාගේ එකක් තමයි. මම දැකලම නෑ ත්‍රිපිටකේ තව කියවනවා මම. මෙතෙක් කියවාපු ත්‍රිපිටකේ මට හම්බෙලා නෑනේ කප්රුක් පූජාවේ ආනිසංස. දිග රෙද්දක් අරන් ගිහිල්ලා පරණ චෛත්‍යයකට අන්දලා අමා මහ නිවන් සප ලබාපු උපාසකයා හොයමින් යන්නේ මං. ඔව්. අම්මට චීත්තයක් අන්දලා තාත්තට සරමක් අන්දලා අම්මට බෙහෙත් හේත් ටිකක් දීලා තාත්තට බෙහෙත් හේත් ටිකක් දීලා උපස්ථාන කිරීම බුද්ධෝපස්ථානයකි. චෛත්‍යයකට මීටර් 200-300ක් දිග රෙද්දක් අන්දවීම කවරනම් කුසලයක් පටිසන්ධේ මා දැක නෑ. ඒ පූජා කරන රෙද්ද ආපිට සුරුට්ටුවසේ ඔතා නැවත ගෙනත් තබා ආපහු විකුණනවා. මෙහෙට යනවා මෙහෙට යනවා. එකම චීවරේ මෙච්චර විකුණන රටක්. එකම අටපිරිකරේ මෙච්චර සාංඝික කරන රටක් මා දැක නෑ. මෙහෙම නිවන් යන්න පුළුවන් නම් මෙලහට ඔක්කොම නිවන්. මේ වංචාව බොරුව හොරකම හින්දා පුතා සත්‍යයට පිටුපාලා අසත්‍ය ක්‍රියාත්මක කරන හින්දා යන්නේ රැළම අපායට. කහ පාට අයද ඉදිරියෙන් තියෙයි, සාධුකාර පවත්ත පවත්ත සුදු පාට අයද පිටිපස්සෙන් යයි. කොහෙද? අපායේ. ඔව් අපායේ කටු ඉඹුලේ නගිනවා, ලෝදියේ බහිනවා, නරකාදියේ පැහෙනවා. ආන් ඒ වෙලාවට රැළේ නායකයෝම ඉඳිනේ. රැළේ නායකයෝම ඉඳි. මේ මෑත කාලයේදී අපවත් වුණා අපේ නායක හාමුදුරු කෙනෙක්. ඒ හාමුදුරු හරි විහිළුයි. ඒ වුණාට ප්‍රඥාවන්තයි.. සති පිරිතකට ගිහිල්ලා ඉඳිද්දි එක දවසක් හයියෙන් වැස්සා. මහා ධාරා නිපාත වර්ෂාවක් ඇලදොල ගංගා පිරී ඉතිරී යන්න වැස්සා. වැහැලා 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 පෑව්වා. මේ නායක හාමුදුරුවෝ ඉස්සරහට ආවා. අපි සති පිරිතේ 40ක් විතර නිදි. ඉස්සරහට ඇවිල්ලා උන්වහන්සේලා ඉක්මනින් එන්නකෝ ඉක්මනින් එන්නකෝ කියලා කිව්වා. අපි හිටියේ සර්පයෙක් බඩ ගානවා ඇති මේ වැස්සට කොහේ හරි ඉඳලා. කට්ටියම ගියා, නින්ද හිටපු අයත් විසි වෙවි ගියා. ගිහිල්ලා බලනකොට මේ හාමුදුරුවෝ කනට මෙහෙම අත තියාගෙන කන් දිහාගෙන ඉන්නවා ආකාශය දිහා බලාගෙන. අර නින්දෙන් ඇහැරිච්ච අයට කේන්ති ඇවිල්ලා බැන බැන ගියා. නාකි වෙනකන් දානේ කාලා කාලා තවත් පිස්සු ඇරිලා නෑ කියලා. ඒත් අර හාමුදුරුවෝ අර විදිහටම හිටියා. කට්ටිය එහා මෙහා වුණාම මං ගිහිල්ලා අපේ හාමුදුරුවෝ ඇත්තටම මේ විහිළු කරන වෙලාවක්ද? ඇයි මෙහෙම කෙරුවේ? අන් අරගොල්ලෝ ඔක්කොටම තරහ ගිහිල්ලා නිකන් අපරාධේ පව් පුරව ගත්තා. නින්ද කඩා ගත්තා. මොකද්ද මේ කරපු දේ? මේ මං එහෙම ආවට ගියාට වැඩ කරන්නේ නැති බව දන්නේ නැද්ද? හොඳට කන් දිහානේ ඉන්නකෝ කිව්වා. මං කන් දිහානේ හිටියා ඇත්තට. මං කිව්වා හාමුදුරුවනේ ගෙම්බෝ කෑ ගහන සද්දේ හැර මට නම් පිරිතේ හඬවත් ඇහෙන්නේ නෑ. ගෙම්බෝ නම් කෑ ගහන. ඒක තමයි මිනිස්සුયો ඒ ගෙම්බෝ කියන්නේ මොකද කියලා අහපන් කිව්වා. ඒ ගමන මං කිව්වා ගෙම්බන්ගේ භාෂාව අඳුනාගෙන වාග් විද්‍යාවෙන් ඒක කියන්න තරම් ඥානයක් තිබ්බා නම් මං මේකේ තපිනවද හාමුදුරුවෝ? ඈ මොකද්ද කියන්නේ කියලා ඇහුවා. නෑ නෑ මේක තමයි ඇත්ත. මේ පන්සල් ඔක්කොගෙම හිටපු අධිපතිකම් දරාපු විහාරාධිපතිලා මැරිලා ඒ අය ඉපදිලා පන්සල දිහා බලාගෙන වලවල් වල ඉපදිලාලු. දැන් වැස්සට කුලප්පු වෙලා හයියෙන් කෑ ගහනවලු. මොකද්ද ඔය කියන්නේ? අටපිරිකරක් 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 කියලාලු. ඇත්තම මාත් දැකලා තියෙනවා අප්පා. මාත් දැකලා තියෙනවා එහෙම. බලන්නකො නාකි අය ලෝභ වැඩි. නාකි හාමුදුරුවරු ලෝභ වැඩි. මිනිස්සුත් එහෙමයි හාමුදුරුවරුත් එහෙමයි. නාකි අයගේ මේක වැඩියෙන් තියෙනවා. ඇයි මරණයට ළඟයි වාගේ හිතෙනවා, අරවා ඔක්කොම මටම වේවා කියලා අල්ලනවා. මටම වේවා. අනිත් එක රාජමහා විහාරවල පරම්පරාවට මහණ කරන්නේ අයියාගේ පුතා, අක්කගේ පුතා, නංගිගේ පුතා, ඈ මාමණ්ඩිගේ පුතා. ඇයි දේපොළ පිට යනවලු. ඕනේ අහිකුන්ටිකයෙක් මහණ කරන්න පුළුවන් නේ පුතා සම්බුද්ධ ශාසනය. ඈ බුදුහාමුදුරුවෝ සුනීත මහණ කෙරුවා නම්, සෝපාක මහණ කෙරුවා නම්, රාහුල පුතත් ඒ සමාජෙම මහණ කෙරුවා නම්, ඈ මේකේ තියෙනවද භේදයක්? ඕනෑම ජාතියකට, කුලයකට, ගෝත්‍රයකට, ප්‍රවේණියකට, ආගම් 62ක් තිබිච්ච සමාජයේ මිනිස්සු අරගෙන මේ 62ක් මිථ්‍යා දෘෂ්ටික ආගම් වල අය මහණ කෙරුවානේ බුදුහාමුදුරුවෝ. එහෙව් එකේ ඒවා ඔක්කොම පිටු දැකලා මේක කෑලි කෑලි වලට කඩලා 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 භේද භින්න වෙලා ධනය පෞද්ගලික දේපලක් හැටියට සම්බුද්ධ ශාසනය ලියාගෙන ඒවා මත පිහිටලා කටයුතු කරන්න ගිහිල්ලා ශාසනය කෙලසිලා. සත්‍ය මේක නෙවෙයි. ඒ හින්දා ඒ සත්‍යයට ඉඩ දීලා අසත්‍ය වළලන්නේ නම් මේ ලෝකය මීට වඩා ලස්සනයි. දේශපාලඥයා ගරු කරන්නේ සත්‍ය නෙමෙයි අසත්‍ය. ඒ දේශපාලඥයන්ට අවවාද අනුශාසනා කරන්නෝ සත්‍ය නෙමෙයි අසත්‍ය. රාජ්‍ය සේවකයෝ සත්‍ය නෙමෙයි අසත්‍ය. පට්ට හොරු ගොඩක් රාජ්‍ය සේවකයෝ. අහන්නකෝ දිසාපතිතුමියගෙන්, ඔය පොලිස් ස්ථානාධිපතිතුමාගෙන් අහන්නකෝ. රාජ්‍ය සේවකයෝ බහුතරයක් එහෙම. මං දන්නවනේ. මං හොද්දට දන්නවා. මං ප්‍රායෝගිකව ළඟම ආශ්‍රය කරන හින්දා. මාත් රාජ්‍ය සේවයේ හිටියේ. මං අනුරාධපුරේ පළාත් සභාවෙත් වැඩ කෙරුවා, අනුරාධපුරේ ඉස්කෝලවලත් වැඩ කෙරුවා. පළාත් සභාවේ වැඩ කරන කාලේ පට්ට. හොරු කරන එව්වා මං බලන් හිටියේ. ඔව්. ඒ ගමන කලකිරිලා මං කිව්වා අප්පෝ මට නම් බෑ ඒකේ. මං ආපහු ඉස්කෝලේට යනවා කියලා මං ඉස්කෝලේට ආවා. ඉස්කෝලේට ඇවිල්ලා බැලුවාම පුතා ඉස්කෝලෙත් ඒක දැන් එන්න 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 හොරා කෑම වැඩි, ළමයි විනාශ කරනවා වැඩි. මං ඊට පස්සේ කිව්වා මට රස්සාව එපා. ඒක තියාගන්න. මං යනවා පන්සලට. මහණකමට හිමි දෙයක් වේ නම් ඒ දේ කරනවා. මට පඩිත් එපා පෙන්ෂනුත් එපා කිව්වා. කියලා මං රස්සාව හැර දමා ආවා එන්න. ඇවිල්ලා මං පින්වතුනි මගේ ධර්මඥානයෙන් මං ලෝකෙ වටේම මේ වෙනකොට ගියා. ඒක ආනන්දනීයයි. සතුටින්ම ඉන්න මිනිහා මං කියලා කිව්වේ ඒ නිසා. මට ප්‍රශ්න නෑ. මට දායකයෝ නෑ. දායකයෝ නැත්තම් පුතා පුදුම සැනසීමක්නේ. නේද? නැත්තම් ඔළුව ගිනි ගත්ත ගමන් ඉන්නේ. ඈ දීපු බත් ඇටයක් ඇටයක් ගානේ වැරදිච්ච හැටියේ බයිනෝ. නින්දා අපහාස. ඉතින් ඊට මීට වැඩිය හොඳයි කිසිම දායකයෙක් නෑ. මගෙන් වෙන්න තියෙන්නේ සමාජයට බෞද්ධයා හැටියට මිනිහෙක් නගා හිටුවන්න යම් මෙහෙවරක්ද මං ඒක කරනවා. ලංකාවේ මට යන්න පුළුවන් ප්‍රමාණයට ගිහිලා මං ඒක කරනවා. හදිසියේ අනතුරක් වෙලා මගේ කොන්ද කැඩුනා. ඒ නිසාවෙන් දැන් මට වෛද්‍ය උපදේශය ලැබිලා තියෙනවා මේ වාහනවල දුර යන්න එපා. ඔබ වහන්සේගේ සුසුම්නාව පොඩ්ඩක් හැරිලා තියෙන්නේ අංශක ගානක්. ඒක වැඩි වුණොත් එහෙම ආපහු ඔත්පල වෙනවා. ඒ හින්දා පරිස්සම් වෙලා ඉන්න ඕක හොඳ වෙනකන් කියලා කිව්වා. මං ලබන අවුරුද්දේ දෙකේ දුර ධර්ම දේශනා එකක්වත් බාර ගන්න නෑ කියලා තීරණය කළා. රත්නපුරෙන් කතා කෙරුවා දැන් 20ක් 25ක් විතර මං එකක්වත් දුන්නේ නෑ. ඒ වගේම මේ ගාල්ල මාතර හම්බන්තොට මේ පැත්තට දුන්නේ නෑ. ලබන අවුරුද්දේ කිසිම එකක් ලියන්නෙත් නෑ. බැරි වෙන වෙලාවට පුතා කවුරුත් නෑ කියලා මා හොඳින් දන්නවා. මගේ හාමුදුරුවෝ ගුරු හාමුදුරුවෝ අවුරුදු 92ක් හිටියා. අවුරුදු 82ක් පුතා පැවිදි ජීවිතේ. අවසානයේ මං මෙහෙම දෑතින් උස්සාගෙන ගිහින් තියලා නාවලා ඉසරැවුල් ගාලා දෑතින් උස්සාගෙන ඇවිල්ලා ගෙනල්ලා තියලා මගේ දෑතින්ම සුප් එකක් හදලා පොවනකන් වැඩගත්ත පවුලේ නෑයොත් නෑ, ලෝකේ දායකයොත් නෑ. භික්ෂුවගේ අවසාන ඉරණම ඒක. ඒක හොඳට දන්නා මම මගේ වැඩ ටික හසුරුවාගෙන කරනවා මිසක් එක එක්කෙනාගේ ආරාධනා ඉල්ලීම් මත මං යන්නේ නෑ. මං දන්නවා මේ කලාට මං ඇවිල්ලා බණ කිව්වාට නිවන් දකින්නේ නෑ කියලා. දැන් කලවානේ මේ අය නිවන් දකීද හෙට? ඈ නිවන් දකින්නේ නෑ කියලා මං දන්නවා. හැබැයි මං බලාපොරොත්තු වෙනවා අවුල් වියවුල් නැති කරගෙන, කරුණාව දයාව මෛත්‍රිය ඇති කරගෙන, නොපසුබස්නා වීර්යයෙන් යුක්තව මේ මහ පොළොවෙන් වැඩ ගන්න, හමා එන හුළඟෙන් වැඩ ගන්න, පායන ඉර එළියෙන් වැඩ ගන්න, වැටෙන අනෝරා වැස්සෙන් ප්‍රයෝජනයක් ගන්න, දිරිය ඇති කල මේ උපන් මිනිස් ජීවිතේ ශරීරයෙන් වැඩක් අරන් ලෝකාර්ථය පිණිසත් ස්වාර්ථය පිණිසත් ප්‍රයෝජන ගන්න මහන්සි ගන්න. එතකොට ලොවුතුරා බුදුහාමුදුරුවෝ පෙන්වා වදාළ අක්කෝධේන ජිනේ කෝධං අසාධුං සාධුනා ජිනේ ජිනේ කදරියං දානේන සච්චේන අලික වාදිනං කියන උදාර උත්තම ගුණයන් ජීවිතය තුළ පෝෂණය කරගනිමින් සංසාර භව දුක් නසා ලබන අමා නිවනින් සැනසීම ලබන්න උත්තරා කුමරියගේ කතාවේ උත්තරා උන් ඇතුළු දෙපාර්ශවයක හතර වරිගේ නෑයෝ නිවන් දැක්කාසේ කලවාන ඇතුළු ප්‍රදේශවාසී සත්පුරුෂ ඔබ හැම දෙනාටම මේ ධර්මදීපය ඇතුලේ ගෞතම සම්බුද්ධ ශාසනයේදීම මග ඵල පිළිවෙලින් අමා නිවනින් සැනසීම ලැබේවි. ඒ උතුම් වූ නිර්වාණ ධාතුවෙන් සැනසීම ලබන්නට ඔබ මේ වෙලාවේ සිද්ධ කරන්නට යෙදුණු මේ උතුම් ධර්ම දානමය මහා පුණ්‍ය ධර්මයන්ගේ බලයෙන් විහාර ගණයේ අපවත් වී වදාළා වූ නායක ස්වාමීන්ද්‍ර වරප්‍රමුඛ ගෞරවනීය මහ සඟරුවනටත් මේ වෙහෙර විහාර ගම්බිම් ඉඩම් කඩම් මම්මාවත් ඇලදොල ගංගා කෙත්වතු ගහකොළ තුරු ලතාවෝ තනා තබා අපේ ජීවිත අපට හදා දී සතුටින් දිවි ගෙවාලන්නට ආශිර්වාද කරමින් මිය පරලොව ගිය අපේම අම්මා තාත්තා අත්තා මුත්තා නත්තා පනත්තා ආදී පින් ගන්න ඉන්න නෑයෝ ඉන්නවා නම් ඒ නෑදෑයෝ සෑම සියලු දෙනාටමත් ඔබටත් මටත්. ජාත්‍යාදී දුකින් නිදහස්ව ලබන අමා මහ නිවනින් සැනසීම ලැබේවා, ලැබේවා, ලැබේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ධම්ම දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ත්වං සදාති. සියලු දෙනාම ඔය ඉන්න තැන්වල ඔහොමම ඉඳගෙන හයියෙන් සාධුකාරයක් පවත්වමින් ධර්ම පූජාවට එක්කාසු වෙන්න. මද්දුගේ අම්මා. බුදු සරණයි ඈ. අප්පච්චිට සනීපද? ඔහොමම වන්දනා කරගන්න හයියෙන් සාදු කියන්න. ඉච්ඡිතං පච්ඡිතං තුයං කිප්පමේව සමිජ්ජතු සබ්බේ පුරෙන්තු චිත්ත සංකප්පා ඡන්දෝ පන්න රසී අතා. ත්‍රිතර තිලක සකලඤ්ඤය සාගර පාරගතා නිශේෂ නායක ගුණරත්න මන්දිරාය මානෝ භාග්‍යවත් අරියත් සම්‍යක් සම්බුද්ධ සර්වඥ රාජෝත්තමයාණන් වහන්සේ විසින් මధుර මනෝහර කොට කුරවීක නාද ගම්භීරාලාපයෙන් දේශිත මිහිරි ශ්‍රී සද්ධර්මයෙන් කොටසක් දේශනා කරවාගෙන වතපිළිවෙතෙහි යෙදෙමින් අන්‍යෝන්‍ය වශයෙන් සුවද සබඳතා පවත්වමින් නෑ මිතුරු දම් තහවුරු කර ගනිමින් ගිහි පැවිදි සබඳතා වඩා වර්ධනය කොට තපස්සරාරාම විහාරීය පරිසරයේ කරවන ලද මනරම් දම් සභා මණ්ඩපයේදී ධර්ම දානමය මහා පුණ්‍ය කර්මයක් සිදු කොට සිද්ධ කර ගන්නා ලද්දා වූ දාන ධර්මාදී මහා කුසලයාගේ බලය කරණ කොටගෙන අපවත් වී වදාළා වූ නායක ස්වාමීන්ද්‍රවර ප්‍රමුඛ ගෞරවනීය මහ සඟරුවනටත් හදා වඩා තනා දැයට දායාද කරමින් මිය පරලොව ගොස් සිටින්නා වූඅපේම අම්මා තාත්තා අත්තා මුත්තා නත්ත පනත්තා ආදී කුල දෙටුවෝ පින් ගන්න වේ නම් ඒ හැම දෙනාටමත්. සමාජගත ජීවිතයේ අපිත් සහ එකට එක්ව බැඳී ජීවත් වීම පරලොව ගියා වූ ගුරුවර දෙමාපිය බන්දු මිත්‍ර පුත්‍ර කලත්‍රු භාතෘ භගිනි ආදී සකල නෑයින්ටත් ඔබටත් මටත් ජාත්‍ය ආදී සංසාරගත මේ භයානක සසර රෝගයෙන් අත මිදී ලබන්නා වූ උතුම් අමා මහ නිවනින් සැනසීම ලබන්නට දුක්ඛ සමුදය නිරෝධ මාර්ගයයි කියන මිහිරි චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධයෙන් අවබෝධයට ගෙන මේ ගෞතම සම්බුද්ධ රාජ්‍යයේදීම සකල කෙලෙසුන් නසා ලබන අමා නිවනින් සැනසීම ලබන්නට වාසනාව වේවා වෙත්වා වෙම්වායි සිතා චිත්ත ප්‍රීතියෙන් පින් අනුමෝදන් විය යුතුය. අභිවාදන සීලිස්ස නිච්චං වුද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේ වච අතෝ නිබ්බාන සම්පත්ති මිනාතේ සමිජ්ජතු. හැමෝටම තෙරුවන් සරණයි. හොඳයි, පුංචි වෙලාවක් තව මේ පොඩ්ඩක් රැඳිලා ඉන්න. මේ මොහොතේදී විශේෂයෙන්ම ඔබ බලාපොරොත්තු වූ පරිදිම අද දවස විශේෂයෙන්ම තපස්සරකන්ද ශ්‍රී තපස්සරාරාම විහාරස්ථානයේ දායක කාරකාදීන්ට ඒ වගේම ප්‍රදේශවාසීන්ට සුවිශේෂී වූ දවසක් වෙනවා.